හොඳයි හැමදෙනාටම තෙරුවන් අපි ගිය සතියේ කතා කරගෙන ආවේ ගියේද කතා කරන්නට යෙදුනේ සතර සතිපට්ඨාන සූත්‍රය ඇතුලින් අද අපිට කතා කරනවා කියලා කිව්වේ චතු ඉරියාපත පබ්බය සහ ඉරියාපත පබ්බේ කොටස කතා කරන්නට සම්පජාන පබ්බේ කොටස තමයි අද අපි කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ. එතකොට සතර සතිපට්ඨානේ කායානුපස්සනාව කොටස ගත්තහම කායानुपස්සනාවට අයත් කොටස ආනාපාන සතිය ඉරියාපත සම්පජාන්‍ය පටික්කුල මනසිකාර ධාතු මනසිකාර නවසීවිතික වශයෙන් කාණ්ඩවලට වෙන් කරනවා. ඒකෙදි ආනාපාන සති විස්තරය අපි කතා කරන්න යෙදුනා. ආනාපාන සති කොටස අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා සතු සම්පජාන්නේ කියන කාරණේ. හොඳයි ඊට පෙර ආතුව අපි ගිය සතිවලදී ඉදිරියට කතා කරන්න යෙදුනා ආනාපාන සතිය ඉරියාපත කොටස මේ දෙකේ මොනවාරි ප්‍රශ්නයක් තියෙනවා නම් කාට හරි ඒක කතා කරලා අපිට අද කොටසට එන්න පුළුවන් ගැටලුවක් තියෙනවා නම් අහන්න. ඊය සති ඉරිදා කතා කරපු ඒවා මොනවාරි අහන්න දෙයක් තියෙනවා නම්. හොඳයි අපි නම් අද සාකච්ඡාව ආරම්භ කරමු. අපි කලින් කතා කරපු ඉරියාපත කොටස දැන් ආනාපාන සති භාවනාව දිනු කළා. ඉරියාපත කොටසෙන් පස්සේ තමයි සම්පජාන්‍ය කොටසට එන්නේ. මේ අවස්ථාව වෙනකොට යෝගාවචර කෙනා භාවනා කිරීම පිළිබඳව කමඨහන පිළිබඳව යම් කිසි අවබෝධයක් තියෙනවා. එතකොට යම් කිසි සිතේ එකඟත්වයක් පවතිනවා. එතකොට ඒ සීල සම්පන්න භාවයෙන් සීල ආරක්ෂා කර ගැනීම ධම්මානුධම්ම ප්‍රතිපදාවෙන් නිරත වීම මේ නිසා ප්‍රඥාව අවදි වීමට බොහෝසෙන් ඉඩකඩ මේ අවස්ථාවේදී තියෙනවා. එතකොට අන්න ඒ ප්‍රඥාව අවදි වෙන අවස්ථාවේ සම්පජාන්නේ කියලා කියන්නේ ප්‍රඥාවටනේ. සම්පජාන්නේ කියන්නේ ප්‍රඥාව. එතකොට මේ සම්පජාන්නේ කොටස ප්‍රඥාව කොහොමද දැන් මේක හිතන කාරණයක් නෙමෙයි. දැන් මේ කියන කාරණා හිතලා වචන වශයෙන් මෙනෙහි කරන එකක් නෙවෙයි. දැන් මෙතන මේ ප්‍රඥාවට හසු වෙන කොටසක් තියෙනවා. දැන් පුනසපරම් භික්ඛවේ භික්ඛු අභික්ඛන්තේ පටික්ඛන්තේ සම්පජානකාරී හෝති. එතකොට සම්පජානකාරී කියන්නේ ප්‍රඥාවෙන් යුක්තව ක්‍රියා කරනවා. මහන් නැවත ඉදිරියට යාමේදී ආපසු එීමේදී. එතකොට ඉදිරියට යාමේදී ආපසු එීමේදී සම්පජානකාරී සම්පජාන්නේ යුක්තව වාසය කරනවා කියලා කියනවා. මේ සම්පජාන්නේ කියන කාරණය ප්‍රඥාව කියලා කතා කරලා ඒක හතර ආකාරයක් තියෙනවා සම්පජාන්නේ. ඒකට කියනවා චතු සම්පජාන්නේ කියලා. චතු සම්පජාන්නේ කියලා කතා කරනවා. එතකොට ඒක එකක් තමයි සාර්ථක සම්පජාන්නේ, දෙවෙනි එක තමයි සප්පාය සම්පජාන්නේ, තුන්වෙනි එක ගෝචර සම්පජාන්නේ, හතරවෙනි එක අසම්මෝහ සම්පජාන්නේ කියලා. එතකොට සම්පජාන්නේ ආකාර හතරක් තියෙනවා. ඒ කියන්නේ ප්‍රඥාව මේ ඉරියව් සම්බන්ධව වේවා ඒ සෑම අවස්ථාවකදී මෙන්න මේ චතු සම්පජාන්යෙන් යුක්ත වාසය කරනවා. දැන් මෙතනදී මේ හිතලා මේවා ඒ වචන අනුව මෙනෙහි කිරීමක් නෙමෙයි කරන්නේ. මනසට නැగిලා එන කියන්නේ අවබෝධයට ප්‍රඥාවට විශ්ය වෙන මේ හතර ආකාරයෙන් බැලෙනවා. දැන් සාර්ථක සම්පජාන්නේ. දැන් අපි ගමනක් යනකොට අපි කියමුකෝ වන්දනා ගමනක් යනවා කියලා. එතකොට මේ වන්දනා ගමනේදී ඒක සාර්ථකද කියලා බලනවා. මනසට නැగిලා එනවා. මොකද්ද මේ සාර්ථක භාවය? එතකොට දැන් සාර්ථකද කියලා බලන කමඨහනට දැන් මේක භාවනාවට නිර්වාණ මාර්ගයට මේක සාර්ථකද? අසාර්ථකද? එතකොට සියලුම කුසල ධර්මයෝ තුල නියැලෙනවා නම් ඒක සාර්ථකයි. එහෙනම් සාර්ථකයි ඒ කාරණා. එතකොට ලෝභ දේශ මොහ ආදී අකුසල ධර්මයන්ට ඉඩක් නැත්නම් සිත එතකොට ඒක සාර්ථක වෙනවා. දැන් ඒ ධර්ම මාර්ගය දැන් මේ කාරණාව තේරුම් ගන්න ඕනේ මෙහෙම. දැන් මේ අපි කතා කරන්නේ සතර සතිපට්ඨාන ධර්මයන්. සතර සතිපට්ඨාන ධර්මයන් කතා කරනකොට මේක නිර්වාණය සඳහා පවතින ඒකායන මාර්ගය කියලා කිව්වා. එතකොට නිර්වාණ මාර්ගයට නිර්වාණය පසක් කරන්න ඕනේ කියන මනසට ආපු යෝගාවචර කෙනාට මේ නිර්වාණය මූලික තැන දීලා ධර්ම මාර්ගයට මූලික තැන දීලා කටයුතු කරන්න උත්සාහ කරනවා. එතකොට ධර්ම මාර්ගයට මූලික තැන දීලා කටයුතු කරන කෙනාට අපි අර ජීවිතයේ වැඩ කටයුතු මේවා අපි බලපු විදිහක් තියෙනවා. ඒවයි හිත යොමු කරපු විදිහක් තියෙනවා, ආකාරයක් තියෙනවා. එතකොට ඊට පරිබාහිරව බුදුරජාණන් වහන්සේ විසින් පෙන්වා වදාළ ඒ ධර්ම
මාර්ගය බුදුරජාණන් වහන්සේ විසින් පෙන්වා වදාළ ඒ ධර්ම මාර්ගය අනුගමනය කරමින් ඒ ඊට සරිලන ආකාරයට පුරුදු කරමින් යන්නේක තමයි දැන් අපි මේ කරන්නේ. එතකොට මේ සතර ආකාරයට අපි විමසලා බැලීමක් වෙනවා නුවණින් මනසින්. එතකොට දැන් අපි යමක් කරන්නට පෙර ආතුව ඒක සාර්ථක වෙනවද? මේ ධර්ම මාර්ගයට මෙය සාර්ථකයිද කියලා බලනවා. අන්න ඒක තමයි සාර්ථක සම්පජානනය. බලනවා කියන්නේ කාරණේ නුවණට වැටහෙනවා. ඒක හිතලා ගන්න එකක් නෙමෙයි. ඒ කටයුත්ත දැන් ගමනක් නම් ඒ ගමන පිටත් වෙනකොටම ඒ කාරණාව මනසට නැගිලා එනවා. සිල් සමාදන් වෙනකොට සිල් සමාදන් වෙලා ඉන්නවා කියනවා. සිල් සමාදන් වෙලා ඉනකොට කවුරු හරි කතා කරනවා. වචනය කියන එක බෙහෙවින්ම බාධා වෙන ධර්ම මාර්ගයට. වචනය කියන එක ධර්ම මාර්ගයට හරි ප්‍රබල විදිහට බාධා කරනවා. එතකොට කවුරු හරි කතා කරනකොට මේ කතාව සාර්ථක කියලා බලනවා. මේ මාතෘකාවසේ කතා කිරීම අන්න ඒ විදිහට විමසීමක් වෙනවා. මනසින් ප්‍රඥාව මූලික කරලා. හිතනවා නෙමෙයි අර විමසීමක් සිද්ධ වෙනවා. අන්න ඒක තමයි සාර්ථක සම්පජාන. ඒතර වචනේ කතාව ගමනක් බිමනක් යනකොට මේ සෑම දෙයක්ම අන්න එහෙම. සිතුවිල්ලක් පවා ඒ විදිහට සාර්ථකද කියලා බැලෙනවා මනසින්. ප්‍රඥාවෙන් නුවණින් බලනවා. ඊළඟට සප්පාය වෙනවද? දැන් මොකක් හරි දෙයකට දැන් අපි සප්පාය වෙනවනම් උපකාර වෙනවා. එතකොට දැන් මේක නිර්වාණ මාර්ගයට දැන් සමහර වෙලාවට සාර්ථකයි. දැන් අනුරාධපුරේ යන්න අපි තීරණය කරනවා භාවනා කරන්න. එතකොට ඒ ගමන සාර්ථකයි. හැබැයි ඒක සප්පාය වෙනවද? ඊළඟට බලන්න ඕනේ. දැන් ඒකට සප්පාය වෙනවද? දහම්මග වැඩිවීමට ඒ කියන්නේ ලෝභ, ද්වේෂ, මෝහ නැසීම සඳහා කෙලෙස් ඉවත් කිරීම සඳහා ඒක සප්පාය වෙනවද? ඒක දෙවනෝ බලන්න ඕනේ. දැන් සමහර වෙලාවට සමහර කාරණා ගෝචර වෙනවා. සප්පාය නොවන අවස්ථා තියෙනවා. දැන් අපි කියමු රුවන්වැලිසෑය ගාව බණ භාවනා කිරීම සඳහා අපි යනවා. එතකොට ඒක සාර්ථකයි. ඒක අනිවාර්යයෙන්ම අපි කළ යුතු දෙයක්. නිවන් මාර්ගයට ඒක සාර්ථකයි. හැබැයි සප්පාය වෙනවා. සමහර වෙලාවට අධික සෙනඟ. ඒ වෙලාවේ භාවනාව වැඩුවට ඒක සප්පාය වෙන්නේ නැහැ. හිත විසිරෙනවා. කලබලකාරී ස්වභාවයක් තියෙනවා. අරමුණු වැඩි. අන්න එතන සප්පාය වෙන්නේ නැහැ. එතකොට අපි බලන්න ඕනේ අන්නෙම සප්පාය සාර්ථක වෙනවා වගේ සප්පාය වෙනවද? ඒ තැන්වල අලෝභ, අදේශ, අමෝහ කුසල මුල් කළ ධර්ම මාර්ගය ක්‍රියාත්මක කරන්න පුළුවන් ද හැකියාවක් පවතිනවද? සප්පාය වෙනවද? දැන් අපි ගත්තොත් දැන් පොය දවසේදී කතා කරනකොට නේ දැන් ඒ කතා බහ කරද්දී ඒ සෑම අවස්ථාවකදී දැන් එතන දැන් ඔය විස්තර කරනවනේ දැන් ඔය මේ භාසිතේ කියලා කියනවනේ. ඒකට භාසිතේ කියනකොට කතා කිරීමේදී දැන් ගතේ සිතේ නිසින්නේ සුත්තේ ජාගරිතේ භාසිතේ තුන්හි භාවේ සම්පජානකාරී හොති. එතකොට ඒ භාසිතය වචනයක් අපි දැන් සිල් සමාදන් වෙලා ඉන්නකොට ඒ වචනයක් කතා කරද්දී ඒක සාර්ථකද? මේ දහමට මේකට සාර්ථක වෙනවද? ඊළඟට සප්පාය වෙනවද? ඒක තුල ලෝභ, ද්වේෂ, මෝහ ආදී සිතුවිල්ලක් ක්‍රියාත්මක වීමක් තියෙනවද? ඒකට සප්පාය වෙනවද? මගේ ධර්ම මාර්ගයට සප්පාය වෙනවද? මේක සාර්ථක වෙනවද? සප්පාය වෙනවද කියලා විමසා බැලීමක් වෙනවා. නුවණින්. එතකොට දැන් මේ විදිහට මේ අවස්ථා දෙක තුල දැන් මේ කොටස හිතනව නෙමෙයි මේ කියන කාරණේ චතු සම්පජාන්නේ කියන එක දැන් හිතනව නෙමෙයි හිතලා ගැනීමක් නෙමෙයි මෙතනදී සිද්ධ වෙන්නේ. මෙතනදී සිද්ධ වෙන්නේ මේ විමසා බැලීමක් වෙන්නේ ප්‍රඥාව. ඒකට ප්‍රඥාවෙන් බලනවා කියන එක ඒ ප්‍රඥාවට අවදි වෙන්න දීලා අද වර්තමානයේ නූතනේ බොහෝ භාවනා මධ්‍යස්ථානවල මේ හැම තැනකදීම ප්‍රඥාවෙන් දකින්න ඕන විමසන්න ඕන දහම් කරුණු කාරණා සියල්ලම මනසින් විමසා බැලීමක් තමයි කරන්නේ. මනසින් හිතනකොට හිතේ අර කෙලෙස් ස්වභාවයක් තියෙනවනේ හිතේ සකස් වෙච්ච. ඒ සකස් වෙච්ච කෙලෙස් ස්වභාවයෙන් එකට එක පේන්නේ. ඒකේ ප්‍රශ්නේ තියෙන්නේ. ඒ කෙලෙස් ස්වභාවය නිසා යම් ප්‍රමාණයක් වහලා තියෙන්නේ. දහම්මක ඉන්නවා. අපි තුල සීලාදී ප්‍රතිපත්ති තියෙනවා නම් ප්‍රඥාව දිනුනවා. සීල සමාධි ප්‍රඥා. නමුත් ඒ සීලාදී ස්වභාවයන් සීලාදී ගුණධර්මයන් මනස තුල සකස් වෙලා නැත්නම් එතනින් එහාට දර්ශනය කරගන්න බෑ. මොකද සමාධියක් නැහැ. සමාධියක් නැති නිසා ප්‍රඥා වැඩිවීමක් නැහැ. හැබැයි අර මාර්ගඵල අවබෝධය පිළිබඳ කියලා තියෙන දහම් කාරණා පිළිබඳව අන්න අපි හිතන්න පටන් ගන්නවා. හිතන්න පටන් ගන්නකොට ඒකට මෝහයෙන් යුක්තයි. ඒකට කරුණු කාරණා වැටහෙන්නේ නැහැ. එතකොට ඒක නිකන්
වචනයක් මෙනෙහි කරනවා. ඉතින් ඒක නිසා චතු සම්පජාන්‍ය මෙහෙම හිතනවා නෙමේ ඒවා මනසට නැගෙනවා. ප්‍රඥාවට අවබෝධ වෙන කොටසක් විදිහට තමයි මේ අවස්ථාව තියෙන්නේ. ඉතින් ඒක නිසා මෙන්න එහෙම තේරුම් ගන්න ඕනේ. සාර්ථක සම්පජාන්‍ය සප්පාය වෙනවද කියන කාරණා. දැන් ඊළඟට දැන් අපි ගත්තොත් එහෙම දැන් කර්මස්ථානය දැන් අපි දැන් මෙතන විස්තර කරනවා අපි දැන් මේක කමටහනත් එක්ක යමු. දැන් ආලෝකිතේ විලෝකිතේ සම්පජානකාරී හොති. එතකොට ඊට කලින් කිව්වා පුරුෂපරම් භික්ඛවේ භික්ඛු අභික්ඛන්තේ පටික්ඛන්තේ සම්පජානකාරී හොති. ඉදිරියට යාමේදී ආපස්සු වීමේදී මන ප්‍රඥාවෙන් යුක්තව ක්‍රියා කරනවා. දැන් ඉදිරියට යාමේදී එතකොට දැන් ඉදිරියට යනකොට මේ කුමන කටයුත්තක් සඳහාද? ඒක සාර්ථකද? ඒක සප්පාය වෙනවද? එතකොට මේ ඉරියව් පැවැත්ම පිළිබඳව මෙන්න මෙහිම නැగిලා එනවා. මේ අවස්ථාවේදී හිතනවා නෙවෙයි මේ ඒ අවස්ථානුකූලව ඒ ප්‍රඥාවට ඒ පිළිබඳව මේ මනසට නැగిලා එමක් තමයි මෙතන මේ තියෙන්නේ සම්පජාන පබ්බේ තුල. ඒතර ආලෝකිතේ විල්ලෝකිතේ ඉදිරිපස බැලීමේදී පිටුපස බැලීමේදී මෙතන ලෝභ සහගත දේ සඳහාද මගේ. දැන් අපිට දර්ශනය වෙනවා. දර්ශනය වීමත් එක්ක ඊට පසුව තමයි ඒ සිතිවිලි සමුදාය හටගන්නේ. දකින්න එක ප්‍රශ්නයක් නෙමෙයි. දැකීමෙන් අනතුරුව හටගන්න කෙලෙස් සමුදායක් තියෙන්නේ. මෙන්න මේ කෙලෙස් සමුදාය තමයි ගැටලුව තියෙන්නේ. ඒකෝට ප්‍රඥාව අවදි වෙලා තියෙන නිසා අර කෙලෙස් සමුදාය පරයා විමසීමක් කරනවා. දැන් මම මේ ඉදිරියට යන්නේ මොන කුමන කටයුත්තක් සඳහාද? පිටුපස බලන්නේ කුමන කටයුත්තක් සඳහාද? අභිනන්දනයක් සඳහාද? දැන් ලස්සන රූපයක් දැක්කොත් පිටුපස බලනවා නම් ඒක මේ අභිනන්දනය කිරීමක් සඳහාද? ප්‍රඥාවෙන් නුවණ විමසලා බලනවා. එතකොට අන්න ඒකයි එතන කිව්ව ආලෝකිතේ විලෝකිතේ සම්පජානකාරී හොති. ඊළඟට කියනවා සම්බින්ජිතේ පසාරිතේ සම්පජානකාරී හොති. ඒ කියන්නේ අතපය හැකිලීමේදී දිගු හැරීමේදී මනා ප්‍රඥාවෙන් යුක්තව ක්‍රියා කරනවා. එතකොට ඒ අතපය දැන් භාවනාවේ ඉඳලා දනිස් දෙනවා නම් ඒ අකු දිග හැරීම, නැවීම, ඉරියව් වෙනස් කිරීම, ඒ සෑම එකකදීම ඒ සම්පජාන්නේ ප්‍රඥාවෙන් මේක තියෙනවා. දැන් ඒක දැන් අර කාරණා ටික පුරුදු කරපු නැති කෙනෙකුට මෙතනට මේ කතා කරන කොටස හිතලා ගන්න ඕනේ. එතකොට ඒක විශ්ය වෙන්නේ නැති වෙනවා. දැන් අපි මේ වෙනකොට අපි කතා සීලාදී ප්‍රතිපත්තියක පිළිහිටලා ආනාපාන සති භාවනා කර්මස්ථානයක් වඩාගෙන දැන් ඊළඟට සතු ඉරියාපත පබ්බේ කොටස ඉරියව් පැවැත්ම පිළිබඳ සිහිය පුරුදු කරලා දැන් යම් කිසි ආකාරයකට සීල සම්පන්න භාවයක් භාවනාමය ස්වභාවයක් දිනු කරගෙන ආපෙන. දැන් එයාට ගොඩක් වෙලාවට දැන් සමතයක් වැඩෙනවා. එතකොට දැන් ධම්මපදයේ ගත්තම සමත විපස්සනා වෙන්න වැඩි සිත් රාගයෙන් විනිවිදයයි කියලා. එතකොට රාගයෙන් විනිවිද යන්නේ නැහැ. මොකද සීලාදී ප්‍රතිපත්තියක පිළිලා සමතයක් වශයෙන් වැඩිලා තියෙනවා. ඊළඟ විදර්ශනාවක් වශයෙන් ආනාපානෙදි වැඩෙනවා. එතකොට ඒක නිසා කෙලෙස් හට ගැනීම යම් ප්‍රමාණයක් අඩුයි. අඩු වෙනකොට තමයි කෙලෙස් අඩු වෙනකොට තමයි ප්‍රඥාව අවදි වෙන්නේ. ඒ අවදි වෙන ප්‍රඥාවට තමයි මේ කොටස් වැටෙන්න තේරෙන්නේ. එතකොට දැන් ඊළඟට ගෝචරය කියලා කතා කරනවා. ගෝචරය කියලා කියන්නේ හැම තිස්සෙම මේ ගෝචරය කියලා කතා කරන්නේ කමඨහන. කර්මස්ථානය. දැන් භාවනා යෝගියා ගොඩක් වෙලාවට ඔය ඉස්තර තිබිලා තියෙනවා ගතපච්චායනවත කියලා. එතකොට ඒ කියන්නේ දැන් භාවනා යෝගියා මේ ගෝචරය රැගෙන යනවා. ස්වාමීන් වහන්සේ නම් ගෝචරය රැගෙන බැහැරට යනවා. ගෝචරය රැගෙන යනවා. එතකොට ගෝචරය රැගෙන එනවා. තව කෙනෙක් කියනවා ගෝචරය නැතුව යනවා. හැබැයි එනකොට ගෝචරය ඇතු වෙනවා. සමහර කෙනෙක් ගෝචරය ඇතුව යනවා. එනකොට ගෝචරය නැතු වෙනවා. සමහර කෙනෙක් කියනවා යනකොටත් ගෝචරය නැහැ. එනකොටත් ගෝචරේ නැහැ. එතකොට ගෝචරය කියලා කියන්නේ කමඨහන්. දැන් කුටියෙන් බැහැරව පින්ඩපාතේ වඩින අවස්ථාවකදී ඒ කායගත දැන් ඒ ඉරියව්වේ කමඨහන තමයි යන්නේ. කමඨහනෙන් තමයි යන්නේ. ඉතින් ඒ කමඨහනට කියනවා ගෝචරය. එතකොට මේ දැන් අපි මේ කරන දේවල් මේ කර්මස්ථානයට උපකාර වෙනවා. ඒක කර්මස්ථානයේ වැඩිම. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් මේවා කොහොමද ගිහි ගෙදරදී කරන්නේ. දැන් මේ අපි කරන වැඩත් එක්ක මේවා කරන්නේ කොහොමද කියලා. දැන් මේක කරන්න පුළුවනි. කරන්න බැරි නම් මේක බුදුන් වහන්සේ දේශනා කරන්නේ නැහැ. මේක දැන් සමහර අය කියනවා මේ සතර සතිපට්ඨානේ මේ කාරණා කරන්න පුළුවන් සිල් සමාදන් වෙලා. ගෙදර ජීවිතේදී මේවා කරන්න බෑ කියලා. එහෙම එකක් නැහැ. මේක කරන්න පුළුවන්. වැඩේ තියෙන්නේ මේ අපිට නිවන් දැකීම නම් අවශ්‍ය කරන්නේ. නිවන් දැකීම ප්‍රමුඛතාවය නම් අපේ ලැයිස්තුවේ. නිවන් දැකීම කියන කාරණේ ප්‍රමුඛත්වයේ දීලා තියෙනවා නම් අපිට මේක කළ හැකියි. හැබැයි අපේ ලැයිස්තුවේ නිවන් දැකීම බොහෝ පසුක ඊළඟට අන්තිමට වගේ නම් තියෙන්නේ. අපිට මේක කරන්න බෑ. ඉතින් ඒක නිසා නිවන් දකින්න උවමනාව තියෙන කෙනා මූලික තැන දෙන්න ධර්ම මාර්ගය. එතකොට ධර්ම මාර්ගය කොහොමද අපි දිනචර්යාව ගත කරන්න ඕනේ කියන කාරණාව තමයි මේ තේරුම් ගන්න ඕනේ.
එතකොට දැන් මේ කාරණාව හිත පුරුදු කළා නම් ගැටලුවක් නැහැ. දැන් බලන්න අපි මෙතනට එන්න කලින් මම ආයෙ මුලට චුට්ටක් එන්නම්. දැන් අද භාවනා කරන බොහෝ දෙනා කියන ප්‍රධාන ගැටලුව තමයි ආනාපාන සතිය තුළ සිත පිහිටන්නේ. 100ක් ගත්තොත් 99ක් මේ කාරණාව සමහරවිට 100 දෙනාම කියනවා. කමඨහන තුළ හිත පිහිටන්නේ නැහැ. දැන් බලන්න දැන් මට සමහර වෙලාවට අනේ මහත්තයා මට නම් භාවනා කරන්න බෑ කොහොමදවත් තප්පර ගානක්වත් මට හිත සිහිය මේ හුස්ම රැල්ලට තියාගන්න බැරි වුණා. එතකොට දැන් මේ නොහැකි වීමට අදාළ හේතු කාරණා ටික නේද බලන්න ඕනේ. දැන් ඒ කියන්නේ සිහිය පිහිටන්න බැරි වුණේ ඇයි කියන්නේ. දැන් ඕක කමඨහනේදී වෙච්ච දෙයක් නෙමෙයි. ඔය සිහිය දුවන ගතිය මේ සාමාන්‍ය ජීවිතය තුළ වෙලා තියෙනවා. දැන් හුස්ම රැල්ලේ ආශ්වාස ප්‍රාශ්වාසය යන දෙක මේ කාය කොටස. කයේ තියෙන කොටස. ඒක නිසා ආනාපානය කායානුපස්සනාවට අයිති වෙන්නේ. එතකොට ආනාපාන සතිය කියන්නේ කය කොටසක් අපි බලනවා. කයේ එතකොට කය තමයි මේ බලන්නේ. එතකොට ආනාපානය කය දෙස බලන්න අපි කිසිම අවස්ථාවක වුණු කිරීමක් කරලා නැහැ. මේ ජීවිතය තුළ කිසිම අවස්ථාවකදී කයට හිත තියලා නැහැ. එතකොට කය දෙස බලලා නැහැ. මොනම අවස්ථාවකද? කය දෙස බලලා නැති නිසා අපේ හිත කය දෙස බලන්න හුරු නැහැ. ඉතින් අන්න ඒ හේතුව තමයි ඔතනොයි තියෙන්නේ. ඒ කියන්නේ කායානුපස්සනාව වඩන්න බැරි උනේ මීට පෙර ආතුව කය දෙස බලලා නැහැ. කුමන අවස්ථාවකදීවත් ඒක අත්දැකීම් නැහැ. අභ්‍යාස නැහැ, හුරුවක් නැහැ. ඉතින් දැන් අපි එකපාරට කමටහන ගත්තාම එයාට ඒ කමඨහන, ඒ කියන්නේ කය පිළිබඳ හුස්ම රැල්ලේ සිත පිහිටයිද? පිහිටන්නේ නැහැ. එහෙනම් කලබල වෙන්නේ නැතුව මේ කයට සිහිය පුරුදු කරන්න. අන්න ඒක නිසා තමයි කායේ කායානුපස්සේ විහෙරති. කය අනුව බලමින් වාසය කරන්න කියලා හඳුනනවා දාන්න දුන්නා. ඉතින් අපි අන්න එතනදී දැන් මේ ඉරියව් පැවැත්ම පිළිබඳව අපි විමසලා බලන්න ඕනේ. එතකොට ඉරියව් පැවැත්ම පිළිබඳව විමසද්දී මේ සිත යන්නේ කොහෙටද? කයට. එතකොට සිත බාහිර අරමුණු කරා දුවල යන්නේ මේ කයට දැන් යම් ප්‍රමාණයක පිහිටවනවා. කයට මේ සිත පිහිටවනකොට එහෙම ක්‍රමානුකූලව පුරුදු පුහුණු කරනකොට අර ආනාපානය වඩන්න ගත්තාම හුස්ම රැල්ලට හිත පිහිටන්න ක්‍රමානුකූල පුරුද්දක් වශයෙන් එනවා. අර කය දෙසනේ බලලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය කාරණාව තේරුම් නොගෙන අපි කමඨහන තුලින් සියල්ලම කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ කමඨහන මගින් සියල්ලම අපි භාවනාවේ සියල්ලම කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඒක සාර්ථක වෙන්නේ නැහැ. ඒක නිසා තමයි මේ මෙතෙන්ට එන්න පෙර ආතුව. ඒ කියන්නේ සතර සතිපට්ඨානයට කතා කරන්ට පෙර ආතුව සීලය ගැන බොහෝ සෙයින් කතා කළේ. එතකොට මේ සීලය ඒ ආදී ධර්මතාව පූර්ණේ කරගෙන ඉන්නකොට කය අනුව බලන්න පහසුවක් තියෙනවා. ඒතර මේ සියල්ලම සම්පාදනය වෙනකොට පර්යංක භාවනාවක් කරද්දී ආනාපාන සති භාවනාව තුළ පිහිටනවා. දැන් සිල් සමාදන් වෙච්ච දවසට භාවනා කරනකොට ගැටලුවකින් තොරව භාවනාව දවස මුළුල්ලේම ක්‍රියාත්මක කරන්ට එන ශක්තිය එන්නේ ඔන්න ඔය කාරණාව නිසා. ඉතින් ආධුනික අය කිසිම අවස්ථාවකදී කනගාටු වෙන්න එපා. සිත උකටලී භාවයකට ඇති කරගන්න අවශ්‍ය නැහැ. මේ ආනාපාන සතිය තුළ අනේ මට සිහිය පිටන්නේ නැහැ කියලා. කෙනෙක් කියනවා මට මගේ හිත මොනම ආකාරයෙන්වත් පාලනය කරගන්න බෑ, හරියට දුවනවා. ඉතින් එහෙම කියලා කියනවා මට භාවනා කරන්න බැහැ කියලා. ඉතින් මම ගොඩක් වෙලාවට කියනවා දැන් ඔය කෙනෙකුට හිත දුවනවා කියලා දැනුණා නම් ඒකමත් භාවනාවේ දිනුවා. දැන් පෙර හිත පිළිබඳ කිසිම අදහසක් නැහැ. දැන් දැනගත්ත හිත බොහෝ තෙයින් දුවනවා කියලා. ඉතින් ඒ හිතේ ස්වභාවය යම් ප්‍රමාණයකට හරි දැනීමක් තියෙනවා. ඉතින් දැනීමක් තියෙනවා කියලා දිනුවා. එහෙනම් අපි බලන්න ඕනේ ඊළඟට බෑයි කියලා මන්දෝත්සාහය වෙන්නේ නැතුව ඇයි මේ හිත මෙහෙම දුවන්නේ මේ හිත කය දෙස බලන්න පුරුදු කරලා නැහැ. ඒක කය දෙස බලන්න පුරුදු කරලා තිබ්බහම තමයි අර පර්යංකව කරන භාවනාවක් වශයෙන් දියුණු වෙන්නේ. ඔන්න ඔක හොඳට තේරුම් ගන්න. දැන් බලන්න දැන් අපි කය දෙස බලනවා. දැන් අපි කියමුකෝ දත්ම දිනවා කියලා. දත්ම දිනකොට මේ දත්ම දින්නේ මේ කියා කය දෙස බලනවා. කය දෙස බලන්නේ දැන් මගේ කය කියලා බලන්නේ නැහැ. මගේ කය කියලා බැලුවොත් එහෙම මොකද වෙන්නේ? ආත්මගත දෘෂ්ටියක් නැති. ඒක කය විදියට දක්. මේ ශරීරය. ඒකට මේ දත්මත්. එතකොට මේ ඉරියව් පැවැත්ම කෙරෙහි පුරුදු කරන්න. දැන් හිත තිබ්බ කොහෙද මේ ඉරියව් පැවැත්ම? දැන් හිත තියෙන කයේ. අන්න එහෙම ඉරියව්. දැන් ආහාර පාන ආදී සකස් කරනවා කියන්නේ ගෙදර. දැන් එතකොට දැන් සහල් ගන්නවා නම් මේ සහල් ගන්නේ මේ කියලා දැනගන්නවා. ඒකට ඒ ඉරියව්ව පිළිබඳ ක්‍රියා පිළිබඳ සිහිය පිහිටවනවා. හිත හිතා ඉන්නව නෙමෙයි. ඒක පිළිබඳ විමසීමේ ඉන්නවා.
ඉරියව් පිළිබඳ. කය අනුව බලමින්. එතකොට එළවලු කපනකොට බලන්න. එතකොට සිහියෙන් මේ එළවලු කපන්නේ මේ කියලා දැනගන්නවා. එතකොට ඒ ක්‍රියාව පිළිබඳ දැන් සිත පිහිටනකොට කයට මේ හැම අවස්ථාවකදීම කයට පිහිටන්නේ. එතකොට එහෙම කයට පිහිටවපු සිතක් තමයි එතනින් එහාට දියුණු කරන්නේ සම්පජඤ්ඤ පබ්බේට. දැන් මේ කතා කරන කොටසට එන්නේ අන්න එහෙම පුරුදු කරලා ගත්ත සිතක්. ඒතකොට එහෙම පුරුදු කරන්නේ නැතුව සම්පජඤ්ඤයක් කතා කරන්න බෑ. ඇයි? සම්පජඤ්ඤ කියන්නේම ප්‍රඥාවනේ. ඒතකොට ප්‍රඥාවට දැනෙන කොටසක් තමයි දැන් මේ කතා කරන්නේ. ඒතකොට ප්‍රඥාවට දැනෙන කොටස හිතුවට එන්නේ නැහැ. ඒකයි මම අර මුලදී කිව්වේ මේ සියලුම භාවනා මධ්‍යස්ථානවල පවා මේ ගොඩක් තැන්වල මේ ප්‍රඥාවට නැගෙන්න ඕන කාරණාව හිතනවා. සමහර අය කියනෝනේ භාවනාවේ විදර්ශනාවට හරවන්න මෙන්න මේ ස්ථාන අවස්ථාවේදී කියලා. විදර්ශනාවට කොහොමද හරවන්නේ? විදර්ශනාව ආවහම මනසට, ඒ කියන්නේ විදර්ශනාව එන්නේ කොයි වගේ අවස්ථාවකද? ප්‍රඥාවෙන් යුක්ත නන්නේ හිත. එතකොට ප්‍රඥාවෙන් යුක්ත වෙන්නේ කොහොමද? සීල, සමාධි කියන ධර්මතා පූර්ණ වෙන්න එපා යම් මට්ටමකට. ඒතකොට යම් මට්ටමකට සීලය පූර්ණ නම් ඒ මට්ටමට සමාධිය. ඒ මට්ටමට ප්‍රඥාව. ඒතර ඒ කියන නැගෙන ප්‍රඥාවට තමයි අර දහම් කාරණා පැටහෙන්න ගන්නෙ. ඒකෙන් හිතලා කරන්න පුළුවන් කාර්යයක් නෙවෙයි. ඒ අනුපූර්ව ශික්ෂාවක් තියෙනවා. ඉතින් අපේ බෞද්ධ අයට ටිකක් හදිසි නිසා ඉක්මනට ලබා ගන්න ඕන නිසා පංචකාම විදිහට අර විදිහට හිතනවා. ඒක නිසා එහෙම ගන්න එහෙම ගැනීම ගොඩාක් වෙලාවට අපිට ධර්ම මාර්ගය වරදවා ගැනීමට, ඒ කියන්නේ හිතලා ගැනීම තුළ නොමග යාමට තියෙන ඉඩකඩ ගොඩාක් වැඩි. ඉතින් ඒ කාරණා ටික දින් තේරුම් ගන්න ඕනේ. එතකොට දැන් එතනදී මේ ගෝචරය කියලා කියන්නේ කර්මස්ථානය. එතකොට ඒ කමඨහන තනිකරම ප්‍රඥාව මූලික කරගෙන යන්නේ. ඒක කමඨහන සාර්ථකත් වෙනවා, අප්පායත් වෙනවා. ඒ කර්මස්ථානය තුල ඉන්න ගෝචරයක් වෙනවා. ගෝචරය කියන්නේ කමඨහන. එතකොට දැන් අපි දැන් ගච්ඡන්තෝ වා ගච්ඡාමිති පජානා. එතකොට එතන ඒ ගෝචරය තියෙනවා. ඊළඟට අසම්මෝහය කියන කාරණාව. ඒතර සම්මෝහය කියන මෝහය කියන එක කුසල මූලයක්. මෝහයෙන් තොර බව තමයි අසම්මෝහය කියලා කියන්නේ. මෝහයෙන් තොර බව. එතකොට දැන් අපි ආත්මගත දෘෂ්ටියක ඉඳලා නම් කර්මස්ථානය පුරුදු කරන්නේ. එතකොට ආත්මගත දෘෂ්ටියක ඉඳලා කර්මස්ථානය පුරුදු කිරීමක් තියෙනවා. එතන තියෙනවා මෝහය. ඒකට අසම්මෝහය එතන නැහැ. දැන් මේ මගේ කය කියලා බලනවා කියන හිතන්නකො. මේ මගේ කය. මේ ආකාරයුක්තයි මගේ කය. අර මගේ කය කියලා ගත්තොත් එහෙම එතන මෝහය තියෙනවා. අසම්මෝහයෙන් තොර බවක් නැහැ. කය තමයි කය විදිහට ගන්න ඕනේ. මගේ කය කියලා ගන්න නැහැ. මගේ කියන ගැනීම තුළ ආත්මගත දෘෂ්ටියක් තියෙනවනේ. එතකොට මේ ආත්මගත දෘෂ්ටීන් ගොඩනැගෙන්නේ මොකක් නිසාද? මෝහය කියන කාරණාව නිසා. දැන් අපි ගමුකෝ දැන් උදාහරණ මේ සතු සම්පජාන තව ටිකක් විස්තර කරා. අපි ගමු පන්සල් යනවා පොයේ දවසේ පන්සල් යනවා බෝධි පූජාවක් තියා. අපිට පුළුවන් මේ ගමන සාර්ථකද? ප්‍රඥාව තුළ ගොඩනැගෙනවා. මේක සාර්ථකද? බැලෙනවා. එතකොට මේක සාර්ථකයි. සෝබාධ්‍ය සමෝහ ගොඩනැගෙන්නේ කුසල ධර්මයන් ගොඩනැගෙන්නේ නිවනට පිටු වෙන ආපනවද? ඒකට දැන් අන්න එතන විමසලා බලන්න මේ බෝධි පූජාව තුළ දැන් සප්පාය වෙනවද? දැන් මේ කාරණය යෑම සාර්ථකයි. ඒ සප්පාය වෙනවද කියලා බලන්න. දැන් අපි ගත්තොත් එහෙම එතන ප්‍රාර්ථනා සමුදායක් තියෙනවනම් ප්‍රාර්ථනා සමුදායක් තියෙනවනම් ඒක සප්පාය වෙන්නේ නැහැ. අපි කිව්වොත් එහෙම අපි දැන් මේ බුද්ධ වන්දනාව කරන්නේ නොඑක ආකාරයෙන් ලෞකික බලාපොරොත්තු අඟා කරගන්න කියන නිරෝගීකම කියන එක ලෞකික බලාපොරොත්තුවක්. නිරෝගීකම ආශිර්වාදය කියන එකත් ලෞකික බලාපොරොත්තුවක්. දැන් මේවා හරි ආශිර්වාදාත්මක බෝධි පූජා කියලා තියෙනවා. ආශිර්වාදාත්මක බෝධි පූජා. ඒකට දැන් ওই විදිහට හදලා තියෙනවනේ. ඒකට මෙන්න මේ වගේ ප්‍රාර්ථනාවක් තිබ්බොත් එහෙම භාවනාව කමඨහන අපි කියන පුණ්‍ය ධර්මයේ තුල අවකිෂ්ඨ වශයෙන් තියෙන ප්‍රාර්ථනා. ඒකට ඒව සප්පාය වෙන්නේ නෑ. අන්න බලන්න පුළුවන්. ඒකට සප්පාය වෙනවද මේක කියන කාරණේ. ඊට ගෝචර වෙන්නේ නෑ. ඒක කර්මස්ථානයක් නෙවෙයි. උන්ට ගෝචර වීමක් නිවන වැඩිවීමට වීමක් නැහැ. කර්මස්ථානයට කාර්යයක් වෙන්නේ නැහැ. එතන මෝහේනේ තියෙන්නේ. අසම්මෝහ සම්පජන්ණයක් නැහැ. මෝහෙන් තියෙන්නේ. ප්‍රාර්ථනාවක් යෙදීමක් තියෙනවා නම් එතන මෝහේ තියෙන්නේ. අන්න එහෙම
සමහර වෙලාවට සාර්ථකයි කාරණාව අනිත් ඒවාට ගැලපෙන්නේ නැහැ. දැන් අපි ගත්තොත් එහෙම දැන් පන්සල් යන්නේක සාර්ථකයි. මොනලිසෑ වඳින්න යන්නේක සාර්ථකයි. සප්පාය වෙනවද ගෝචර වෙනවද කියන කාරණා විමසලා බලන්න ඕනේ. අන්න ඒ වගේ අපි විමසලා බලන්න ඕනේ අපි කරන පුණ්‍ය ධර්මයන් අතර මේ කටයුත්ත මේ කාර්ය මේ සඳහා මේ විදිහට සාර්ථක වෙනවද සප්පාය වෙනවද ගෝචර වෙනවද අසම්මෝහයෙන්ද කියන එක. දැන් අපි ගත්තොත් එimhe සක්මන් භාවනාව ගමු උදාහරණයක්. අපි සක්මන් භාවනාව. මේ සක්මන් භාවනාව තුළ මම යනවා මම ගමන් කරනවා. එහෙම ගත්තොත් එහෙම විමසලා බැලීමක් නැතුව එකම හිතා යන එකක් කරනකොට ඒක කරනවා කියන හිතා කරන එක ඒවා සප්පාය වෙන්නේ නැහැ. සප්පාය වෙන්නේ ධම්මකට සප්පාය වෙන්නේ නැහැ. ඒකට කමඨහනට ගෝචරය වෙන්නේ නැහැ. ඒක කමඨහනට ගෝචරය වෙන්නේ නැහැ. දැන් අර එහෙම හිතා යන්නේ අන්න ඒ කාරණා අපි අන්න එහෙම විමසලා බලන්න ඕනේ සාර්ථකද සප්පාය වෙනවද ගෝචරය වෙනවද ඊළඟට මෝහයෙන් යුක්තද කියන කාරණේ. දැන් තව මම උදාහරණයක් ගන්නම්. භාවනා තියෙන කර්මස්ථාන තියෙනවා. දැන් මේ ඇස මම නොවේයි මගේ නොවේයි මගේ ආත්මය නොවේයි කියලා ගන්නවා. ඒකට දැන් මමෙක් නැහැයි කියලා ගන්නවා. වර්ධවා ගැනීම තුළ මම නෙමෙයි මගේ නොවේ මගේ ආත්මය නොවේ මම නැහැ කියලා ඒක ප්‍රඥාවට හසු වෙන කොටසක්. ප්‍රඥාවට ගෝචර විදහාමක් ප්‍රඥාව නොමැතිව අපි විමසනවා. ඒතර ප්‍රඥාව නොමැතිව විමසන්න ගත්තාම ඒ කාරණා වැටහෙන්නේ නැහැ. එතකොට වැරදි දෘෂ්ටීන් වලට වැටෙනවා. ඒ මෝහයේ තියෙන නිසා. ඒක තරහ පිළිමි ළමේ ඒකට සති භාවනාව වඩනකොට ස්වාමීන් වහන්සේ කෙනෙක් මන්ට කිව්වා. දැන් මේ කායගත සතිය වඩනකොට දැන් මම කියලා කෙනෙක් නැහැ. මම නෙමෙයි මගේ නෙවෙයි මගේ ආත්මය නෙවෙයි කියලා කියනවා. මේ ළමයා මොකද කරන්නේ? බිම නිදාගෙන ඉන්නවා. ඇඳේ නිදා ගන්න. අම්මා එපම ඒ පුතේ බිම නිදා ගන්න. ඇයි මම මේ කුණු කය සතප්පන්නේ ඇඳ උඩ තියලා මොකටද මේ ඇඳ සතප්පන්නේ සංසාරපණයකට බිම නිදා ගත්තා. ඒ දවස් යනකොට ළමයා ඇඳුමක් අද්දන්නේ. ඊට පස්සේ ඒ පුතේ මේ ඇඳුමක් අද්දන්න ගන්න නැතුව කොහොම ඉන්නේ කියලා වහම කියනවා. කුණු ඇඟට මොකටද මම ඇඳුම් දාන්නේ? ශරීරයට කුමකටද මේ මෙහෙම කරන්නේ? එහෙම කළා අම්මා තේරුම් අරගෙන මේක මෙහෙම ඉස්සරහට යනකොට හරි භයානක තත්ත්වයක් තියෙන කියලා ස්වාමීන් වහන්සේ තරහා ගිහිල්ලා කමතහන් හරියට ලබලා දීලා. ඊට පස්සේ ඒ තත්ත්වයන් මගේ හැදලා තියෙනවා. දැන් අර එතන බලන්න මම නොවේ මගේ නොවේ මගේ ආත්මය නොවේ කියලා වැරදියට ගැනීම තුල තව ටික දවසක් ගියා නම් මොකද වෙන්නේ? මේ කුණු කය මම කුමකටද ජීවත් කරන්නේ? මේ කුණු කය මොකටද මම පරිහරණය කරන්නේ? නඩත්තු කරන්නේ ඇයි මම? විඳ මේ කුණු කය මොකද කරන්නේ? මෙයා දිවින හදනවා. අර මෝහය ඒක අසම්මෝහය නෙවෙයි තියෙන මෝහය. මොහේ යුක්තයි. කොට දැන් බලන්න මේ ධර්ම මාර්ගයේ විදර්ශනාවම රඳවා ගැනීම තුල ඒක වර්ධවා තේරුම් ගැනීමම තුල අකුසල පාර්ශ්වීය පැත්තටම යනවා. ඒකට එතන අර අසම්මෝහ සම්පජන්ණයෙන් යුක්ත වෙන්න ඕනේ. සම්මුතියේ ඉන්නට ඕනේ. සම්මුතියේ ඉඳලායි පරමාර්ථය අවබෝධ කරන්නේ. මෙන්න මේක හොඳට තේරුම් ගන්න ඕනේ. සම්මුතියේ ඉන්න ඕනේ. දැන් සම්මුතියෙන් දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවානේ මේ ජාතක කතාවේ මේ අහවල් තුමානම් බුදු මම්ම වේදයි වදාළසේ. ඒ සම්මුතිය මම කියලා කතා කරනවා. දැන් රහතන් වහන්සේ මේ පාත්‍රය කාගේද කිව්වා මේක මගේ කියනවා. කුටිය කාගේද කියලා මේ කුටිය මගේ කියනවා. එතකොට සම්මුතියේ ඉන්නවා. සම්මුතියේ ඉඳලා තමයි පරමාර්ථය අවබෝධ කරන්නේ. සම්මුතියට පයින් ගහලා මම නෑ කියලා කොහොමද පරමාර්ථය අවබෝධ කරන්නේ? ඒ නිසා අපි මේ කරුණු කාරණා හොඳට තේරුම් ගන්න ඕනේ. ඒකට මම මේ කිව්වේ කුසලය තුලත් මේ ඒ කියන්නේ සමෝහය මෝහයෙන් යුක්තව කටයුතු කරන අවස්ථාවක විතර කුසලයක් වෙන්නේ නැහැ. කුසලය කරනවා කියලා මෝහ සහගත විදිහට ඒක කරනවා. ඒකට ඒක එතන තියෙන අසම්මෝහයෙන් මේ මෝහය. ඒක මෝහය තිබ්බම කුසල කියලා කරන්නේ මොකද්ද? කුසලය. කුසලය කියලා කරන්නේ අකුසලය. ඒ උදාහරණයක් ගමු. අපි කවි බණක් සූදානම් කරනවා. බණ සූදානම් කරන කවුද හිතන්නේ අකුසල් කියලා? කිම කෙනෙක් හිතන කියන හාමුදුරුවෝ හරි කියන කෙනා හරි කවුරු හරි කියන කෙනා හිතනවා කුසල් කියලා සංවිධානය කරන අය හිතනවා කුසල් කියලා අහන අය හිතනවා කුසල් කියලා. ඒ කියන කෙනාටත් අකුසල් සංවිධානය කරන කෙනාටත් අකුසල් අහන කෙනාටත් අකුසල්. දැන් ප්‍රඥාව නැති නිසා නේද මේ කාරණා වෙන්නේ. බණ සියල්ලම එහෙමයි. එහෙම අකුසල් වෙන්නේ කියන කෙනාට අකුසල් වෙන්නේ බලමු. කියන කෙනාට අකුසල් වෙන්නේ බුද්ධාඥාව කඩනවා. උන්වහන්සේ පහ කියපු කාර්යයක් කරනවා කියන කෙනාට අකුසල්.
සංවිධානය කරන කෙනාට අකුසල් වෙන්නේ. ප්‍රජානන වහන්සේ එපා කිව්ව දෙයක් සංවිධානය කරන. ඇයටත් අකුසල වෙන්නේ එයාගේ මෝහය වෙනවා. අපි අහනකොට ගීතයට ඇලෙනවා. එතනම තණ්හාව ඇතිවෙනවා. තණ්හාව ඇතිවෙන්නේ මෝහය නිසා. තණ්හාව මෝහය ඒවා අකුසල මූල. අහනයටත් අකුසල. දැන් ඔය කාරණාව බැලුවාම අර්ථක වෙනවද බැලුවොත් එහෙම මේ ගමන අපි බණක් තියෙනවා. සාර්ථක වෙන්නේ නැහැ. පාය වෙනවද? නෑ සප්පාය වෙන්නේ නැහැ. ගෝචරය වෙන්නේ නැහැ. සම්මෝහයෙන් යුක්ත වෙන්නේ නැහැ. සම්පජාන ගැලනව මුල් කරලා. නැති අවස්ථාවකදී වෙන පින්කම් ගන්නකොට පෙරහැර ගන්නකොට පෙරහැරේ යන්නේ විමසලා. ඒක ප්‍රඥාවෙන් විමසනකොට පේනවා සාර්ථකද? ඒ තුන් දන්වලකට ගහගෙන බුද්ධහමේ කිසිම තැනක එහෙම සඳහනක් නැහැ. සාර්ථක වෙන්නේ නැහැ. ආය වෙනවද කෙලෙස් රාගක්ෂය වෙන්න, දේශක්ෂය වෙන්න, මොහක්ෂය වෙන්න සප්පාය වීමක් තියෙනවද? සප්පාය වෙන්නේ නැහැ. ගෝචරය වෙනවද? කණක් වෙන්නේ නැහැ. සත්ත්වහිංසාවක්, අකුසලයක්. මෝහයෙන් යුක්තයිද? නැහැ මෝහයෙන් යුක්තයි. මේ ක්‍රියාවලිය මඟට ගැලපෙනවද? අරමයි දැන් බලන්න ප්‍රඥාව නොමැතිකම මේක ලොකු විමසීමක් කරන්නේ. මේ සංස්කෘතියට පහර ගැසීමක් නෙමෙයි කියන්නේ. මේක යෝගාවචර කෙනෙකුට මඟ ප්‍රගුණ කර ගැනීම යාමේදී ඇති කරන යම් මේ සතු සම්පජන්ණයෙන් තොරව යාම තුළ ඇති කරන ගැටලු තැන් පිළිබඳව තමයි සාකච්ඡා කරන්නේ. ඒ කොටසේ. මොකද ප්‍රශ්නයක් තියෙනවද කාට හරි අහන්න ඔය පිළිබඳව තියෙනවද කාට හරි අහන්න. එතකොට දැන් අපි කතා කරගෙන ආපත ගත්තාම දැන් මේ පුණ්‍ය දහම් පින්කම් පිළිබඳව දැන් බලන්න දැන් ඒ ප්‍රඥාවෙන් විමසන ප්‍රශ්නයක් අහන්න තියෙනවා. දැන් අපි හැමතැනම දැකලා තියෙනවා අපිත් සහභාගී වෙලා තියෙන ඇත්තට කටින පින්කම කියන්නේ පාන්දර ඉඳලා හේසි ගහගෙන හුඟක් උත්සවකාරීන් පෙරහැරක් වගේ කරන එකක්. ඉතින් අපි සහභාගී වෙලා තියෙන ඇත්තට දැන් ඒකිනුත් මට පැහැදිලි වෙන විදිහට අපි අකුසලයක් කරගත්ත කියලා හිතන්නේ ඒක හරියද එතකොට? එහෙමයි මහත්මයා. මම කියන එක මම ඉස්සෙල්ලා කිව්වේ බුදු දහම කියන එකයි සංස්කෘතිය කියන එකයි දෙකක් මහත්මයා. බුදු දහම කියන දැන් මේ නිර්වාණ මාර්ගය සඳහා අපි ඒක රාශි වෙලා තියෙන නිර්වාණ මාර්ගය පැහැදිලි කරනකොට බුද්ධ දේශනාවෙන් ඕනේ නිර්වාණ මාර්ගය පැහැදිලි කරන්න. දැන් අපි ගමු පරිනිර්වාණ සූත්‍රය. නිර්වාණ සූත්‍රයේ තියෙන මහත්මයා බුදුරජාණන් වහන්සේ පරිනිර්වාණයට පත් වෙන අවස්ථාවේදී වහන්සේට ගෞරව කිරීම සඳහා දෙවිවරු විසින් මහා පෙරහැරවල් පංචතූර වාදන පවත්වමින් මහා උපහාර දැකීම. මෙහිම වහන්සේට මේ දෙවිවරු මේ ආකාරයෙන් මහා පෙරහැරවල් පවත්වනවා. එතකොට බුදුන් වහන්සේ දේශනා කරන්නේ මේ කිසි කෙනෙක් මා සරණ යන්න නොවේ. කිසි කෙනෙක් ප්‍රතිපත්තිකාමීව කටයුතු කරයි නම් මා සරණ යන්න ඕන. මහත්මයා මේ පෙරහැර අපි කරන පෙරහැරවල් වගේ නෙමෙයි දෙවියන් කරන පෙරහැරවල්. බොහෝම අශාරමත් පෙරහැරවල්. පුරුවාකාරයෙන් බුදුන් වහන්සේ ඒ පෙරහැර තුල රාගය ෂය වෙනවද කියලා බලන්න. ඒෂය ෂය වෙනවද? මොහේ ෂය වෙනවද කියලා බලන්න ඕනේ. මේ ෂය වෙන දහමක් තියෙනවා නම් ඒක බුදුරජාණන් වහන්සේ දේශනා කරපු දහමක්. හැබැයි දැන් බලන්න දැන් පෙරහැර තුල නිර්වාණ මාර්ගය කොහොමද යන්නේ? අලි කරගෙන ඇතෙක් කරගෙන පුරාම දන්වැල් දාලා මේ ඇත ඇවිද්දවීම තුල තාට හිංසනයක් නෙමෙයි කරන්නේ සත්ව හිංසනයක්. බුදුන් වහන්සේට ගෞරව සම්මාන කිරීම ප්‍රයුක්තේ කෙසේද කියන කාරණාව නොදන්නාකම නිසා නේද විදියට. නටනවා පහතරට නටනවා සබරගමු නැටීම තුල සත්වයා තුල රාගය ඡය වෙනවද රාගය වැඩෙනවද කියලා බලන්න. හේ අඩු වෙනවද මෝහය වැඩෙනවද කියලා බලන්න. නැටුම වනාහි උමතුවක් කියලා කිව්වේ බුදුන් වහන්සේ. නේ හැඬීමකි. ආර්ය විනෙහි ගායනයේ හැඬීමකි. නර්තනයේ උමතුව. එහෙම බුදු වචනේ තියෙනකොට කාරණය බලන්න විමසලා. දැන් නචකින්චි ලෝකේ උපාදීයති කියලා සතර සතිපට්ඨාන විස්තර කරන මේ ලෝකේ කිසිවක් උපාදානය කර නොගෙන ඉන්නකොට සාගීර යන්නේකේ මොකක්ද එතන තියෙන්නේ? අලියතු ගමන්තර වීම. ඒකේ ගිරිමානන්ද සූත්‍රයේ නචකින්චි ලෝකේ උපාදීයති කියන තැන මේ ලෝකේ කිසිවක් උපාදානය කර නොගෙන හතේ කරනකොට මේ සත්‍යයට විචිතුරු පංචකාමයන් වුණුගෙන දීලා විචිතුරු භාවය පෙරහැර තුල මතු කිරීම තුල ප්‍රහාණය වීමක් මේක මහත්මයා දැන් බුදුදහම කියන එක ප්‍රඥා ගෝචර වියට විශේෂ වෙන එකක්. අවන්තස්සායන් ධම්මෝ නායන් ධම්මෝ දුප්පඤ්ඤාස. මාගේ ශාසනය ප්‍රඥාවන්තයන් සඳහායි. දුෂ්ප්‍රඥාය සඳහා නෙවෙයි කියන එක. ඒක විමසලා බලන්න. ඊළඟට කටින පෙරහැර ගැන මම කියවනේ සකියන. කටින පෙරහැර කියන එක ලැබුණේ මෑත කාලේ. චීවරය පිරිසට අතගස්සවලා පිළිබඳ සතුටක් ඇති කරවලා මේ චීවරය පිළිබඳ සාදයක් ඇති කරලා කුසලයක් කරවීම ගම පුරා චීවරය අරගෙන යන්නේ.
පැත්තකට යන්න බෑ. දෙත්ත යනවා. එතනදී ඒ අය බොහොම සතුටු වෙලා කුලසිතක් ඇති කරගන්නවා. ඒක තමයි අරමුණුනේ කරුණාව මුල් කරලා. ඒක වැරදි නෑ. පසු කාලීනව ඔක්කොට අල්ලියතු ආවා, බෙර ආවා, ටු ආවා. ඒකට දහමෙන් ගියා. බුද්ධයන් විදිහට, නිවැරදි විදිහට දහමඟ යනකොට වැරදි ආකාරයට අනුගමනය කරන බුද්ධ දේශනාව අනුකූලව කටයුතු කරන උත්සාහයක් ගන්න ඕන. පෙරහැර කියන එක ගමේ අරන් යන එක කමක් නෑ. ඒක වැරදි නෑ. අනිත් පැයට කුසල සිතක් නැති කරවන්නේ. ගොඩ නැගෙන අකුසල සම්භාරය එළවීම තුළ ඇති කරන ඒව තමයි විමසලා බලන්න ඕනේ සාර්ථකද කියලා. අපාය වෙනවද? ගොචරය වෙනවද? කොහෙන් යුක්තද? ඉතින් ඒවා විමසලා බලන්න ඕනේ මෙන්න මේ විදිහට. එතකොට මහත්මයා මෙතන මේ කියන්නේ මේ චතුරා මේ සිත එකඟ වෙනකොට සීලාදී ප්‍රතිපත්තියක පිහිටලා එතකොට ඒ සිතේ සමාධියක් ගොඩ නැගෙනකොට සමාධිමත් භාවයට තමයි මේ යථා තත්වය මුලින් වැටහෙන්නේ. යථා ස්වභාවය කුසලය කුසල මූලය මේ අකුසල්ද මේක දහම් මඟට උපකාර වෙනවද මේ කියලා සියල්ල විමසලා බැලීම වෙන්නේ මේ සීල සම්පන්න භාවයක ඉඳලා විමසීම තුලයි. ඒවා අපි බලන්නට ඕනේ මේ දහම බුදුන් වහන්සේ දේශෝ දහමද මේ යන්නේ විභාගීර කාරණාද මෙතන මේ වෙන්නේ කියන කාරණා බලන්න. මොකද හැමෝටම අවශ්‍ය කරන්නේ නිර්වාණ අවබෝධය. කාලයක් නෑ අපේ ජීවිත. තාම අල්පයි. ඒක නිසා අපිට මේ බුද්ධ දේශනාව හරියට තේරුම් අරගෙන අපිට මේක කෙලවර කරන්න වහව උත්සාහ ගන්න ඕනේ. ඒ ගමනේදී අපි එහෙම පැටලිලා මොහෙන් යුක්තව කටයුතු කළොත් එහෙම ඒක බොහෝ ප්‍රමාද කරනවා. කොටින්ම කියනවනම් කුසලයක්වත් වෙන්නේ නැහැ. ඒ කරන කාර්යය. ඒක කුසලයකට සම්බන්ධ වෙනවා. සමහර වෙලාවට ලෝභය සහගත දේවල් හටගත්තොත් දික්ටි හටගන්නේ. සංහා දික්ටිමාන ප්‍රපංච තුල සපයා කොට නැගෙන. එතකොට මේ චතු සම්පජාන්‍ය කියන එක. ඒ කියන්නේ සම්පජාන්‍ය කියන කොට කොහෙත්ම නැහැ. ඉතින් මෙහා සිහිය පිටවල යන ස්වභාවයක්වත් කුසලමය ස්වභාවයක්වත් මේ තුල ගන්නේ නැහැ. ඉතින් ඒක නිසා මේ තාම වැදගත් කොටස තමයි අපි අර ප්‍රයතාපති. ඒ කියන්නේ කය අනුව බලමින් කරන්න පුරුදු කරනකොට නැගෙන සීල ස්වභාවය තුල ඒ සමාධිමත් භාවය තුල තමයි මේ කර්ම කාරණා හොඳට වැටෙන්නේ. සම්පජාන්‍ය කියන කොටස හිතලා ගන්න පුළුවන් එකක් නෙමෙයි. දැනගෙන ප්‍රඥාවට වැටෙන විදිහට අපිට පෙන්වන්න පුළුවන් ඒ සම්පජාන්‍ය තතු සම්පජාන්‍ය කියන කොටස. තුළ තවත් ප්‍රශ්න තියෙනවා අහන්න. කොටස විමසන්න හොඳට. කාරණා විමසීමකට ලක් කරන්න. දැන් ඒක තව අපහැදිලි තැන් තියෙනවා නම් ඒ කියන ඒකට ගැටලු තැන් තියෙනවා නම් අහන්න ප්‍රශ්න වශයෙන් කුසලයක් වෙන්නේ නැති ඒ කියන කාරණේ දැන් කවි බණ කියන්නේ එහෙම කුසල් කියලා පෙන්නන්න පුළුවන්. ඒ ප්‍රශ්න ඉරියාපත භාවනාව කරනකොට සතු සම්පජාය වැඩින්නේ. ඉරියාපත භාවනාව කරාම තමයි සතු සම්පජාඤ්ඤය වැඩින්නේ. අපිට ඒක කරන්න දෙයක් නැහැ නේ සතු සම්පජාඤ්ඤයේදී. ප්‍රඥාව නිසා. එතකොට ඒ දෙක අතර සම්බන්ධයක් තියෙනවද අපිට? ඇත්තම පුරුදු කරන්න තියෙන ඉරියාපත. දැන් ඉරියව්ව හිතන එකද? කයානුව බලන්න පුරුදු කළාම ගොඩනැගෙන ප්‍රඥාවට වැටහෙන කොටසක් තමයි ওই සතු සම්පජාන්‍ය පබ්බේ කියන්නේ. ඉතලාම පුරුදු කරන්න ඕන එක තමයි දැන් කුසලයෙන් මිදෙන්න ඕන පළවෙනි කාරණේ. ඒ කියන්නේ අපේ සීල සම්පන්න භාවය තුල ඉඳ පුරුදු කරන්න ඕනේ කර්මස්ථානයක බෝධිමිතේ කියන එක. දැන් මේක ඉස්සර භාව කියන එක කලින් භාවිතා කරලා තියෙනවා. දැන් පංචසන්දික කර්මස්ථාන කියලා ඒක එකක් තමයි උග්ඝහ කියන එක. පළවෙනි එක උග්ඝාකාර පහක් තියෙනවා. එක උග්ඝහ, දෙක පරිපුච්ඡ, තුන්වෙනි එක උපස්ථාන, අපනා කියලා. ඒ උග්ඝහ කියලා කියන්නේ කමඨහන ඉගෙන ගන්න ඕනේ. දැන් අපි මේ කතා කරන්නේ සතර සතිපට්ඨානය මේ කමඨහන ඉගෙන ගන්න ඕනේ. මේ කොහොමද පුරුදු කරන්න කියලා. එතන ඒක ඉගෙන ගන්න ඕනේ. හොඳට ඒක විමසලා ඒක ඉගෙන ගන්න ඕනේ. ඉගෙනගෙන ඊට පස්සේ ඒක හොඳින් විමසන්න ඕනේ. දෙවෙනි කාරණාව තමයි විමසාම. ඒක තමයි පරිපුච්ඡා කියලා කියන්නේ. එතකොට ඒ පරිපුච්ඡා කියන හොඳින් විමසලා කරන්න ඕනේ. ඒක වට කර විමසලා ප්‍රශ්න කරන්න ඕනේ. දැන් ඒකයි ප්‍රශ්න කරනවා කියන එකේ වටිනාකම තියෙන එක. ඒනවා නම් අහන්න නිතර ප්‍රශ්න නගන්න ඕනේ. මොකද ප්‍රශ්න නගන්නේ ප්‍රස්ථානයේ පිළිබඳව හොඳ
නිකන් අහන්නේ නෙමෙයි. ඒක කියන්නේ වට කරගෙන ගන්න කියලා. වට කරමින් ප්‍රශ්න අහන්න දැන. කරමින් විමසමින් ප්‍රශ්න අහන්න කියන්නේ. ඒක දෙවෙනි පරිපුච්ඡය කියන්නේ. දැන් බලන්න මේ පංචසන්දික කර්මස්ථාන ඒක වැදගත්කම. ඒ විදිහටම ධර්මාභෝධය කරා යන්න කෙනෙක්. උග්ගහ කියලා කියන්නේ කමතන ඉගෙන ගැනීම. ආනාපාන සති කර්මස්ථානය මොකදින් ඉගෙන ගන්න ඕනේ. බුදු දේශනාවේ කොයි ආකාරයකද තියෙන්නේ. ඉගෙනගෙන පරිපූර්ණ කියලා කියන හොඳින් විමසන්න ඕනේ. දැන් සාකච්ඡා කරන්න වටකර ප්‍රශ්න අහනවා කියලා කියන්නේ හැමතැනම වටහා ගැනීම. එතන වැටහෙන ආකාරයේ මේයයි කියලා. එතකොට කරන සමතේ නිසා පිළ වැටහීම වෙන්නේ. ඒකට කියන උපස්ථාන කියලා. මේ කරන සමතේ. මහත්මයා දැන් මං ආහාර ගන්න වෙලාවේ ප්‍රතිවේක්ෂා කරලා ආහාර ගන්නවා කියලා සිහියෙන් යුතුව ඉඳගෙන ඒක කරනවා. ඒ අවස්ථාවේදී මට මේ ලුණු හැපෙනකොට ලුණුද සුදු ලුණුද අමුණේ වගේ ඒ රස දැනෙන්න ගත්තා. ඒ වගේම ඒක වෙනදට වැඩිය අපල ප්‍රමාණයක් වැඩි වුණා. උගුරෙන් පල්ලෙහාට යනවත් ඒකත් දැනෙන්න ගත්තා. ඒක හරි නේද මහත්මයා? දැන් ඒ ආහාර ගැනීම පිළිබඳව ඒ සිහිය තිබුණාම එතකම සිහිය තිබීමේ ප්‍රතිඵලය තමයි ඒ දැනීම කියන්නේ. අපි ඇත්තට ගොඩාක් අය ඒ ආහාර ගැනීමේදී ඒකට සිහිය යොදන්නේ නැහැ. ඒකට යොදන්නේ නැති නිසා ඒ පිළිබඳව දැනෙන්න ස්වභාවය දැන් අපි ගත්තම ඒක ආහාරයේ තියෙන නියම රසයේ පවාවක් අපිට දැනෙන්නේ නැහැ. ඊළඟට ඒ ආහාර නියර්තිය වගේ නියමාකාරයෙන් හැපෙන්නේ. ඉතින් ඒ වගේ ලෞකික හැප ගැනීමේදී ලෞකික සැපය පවා අහිමි වෙනවා. දැන් එතන සිද්ධ තිබුණා. ඒ ආහාරය පිළිබඳව දැන් එතන සිද්ධ පිළිතවන්නේ කායත. එතකොට කායත සිහිය පිළිතන නිසා ඒ කියන්නේ කාය පිළිබඳව විමසා බලන නිසා ඒ කායත සිහිය පිළිතන පුරුදු කරනවා කායත සිත පිළිතවන්නත් විමසලා බලන්න. එතකොට සිත තියෙන කාය ඇතුළත සංහාවට යන ඉඩකඩ ආහාරය ආරම්භය හට යන. ඒ කියන්නේ අකුසලයට යන ඉඩකඩ ආහාර ගැනීම තුළ අඩු කරනවා. පිළිහිట్లా සතිය කියන එක කුසල මනක් පීඩන චෛතසිකයක්. චෛතසිකයක් මනයි පීඩන. කුසලේ පීඩන්නේ ආහාර ගන්නවා කියන්නේ කුසල ගෙනවා. එතකොට බලන්න පුළුවන් දැන් අපිට ඒක සාර්ථකද? ඥාට වැටෙනවා. ආදි කෙලෙස් දෙන්නේ නැහැ. ඒක ධම්මකට සප්පාය වෙනවා. ගෝචරය වෙනවා. ඔව් ඒක සිහියෙන් ගන්නකොට සමහරකට කමටහන වෙනවා. මොහොතේ තියෙනවද නැහැ. ඒක වැරදි තත්තු ඒ ආහාර ගැනීමේදී අන්න ඒ විදිහට තියෙනවා. දැන් ආහාර ගන්නකොට සමහර අය කියනවා ආහාර අන්නකොට අනනවා කියලා හිතනවා. හපනවා. හිතනකොට දැනෙන්නේ නැහැ. ආහාර අනන්නෙමි කියලා දැනගන්න. කියන්නේ දැන ගැනීම ප්‍රකෑම. ඒක මුඛයට ගන්නව විමතුම් නොවනකින් ඉන්නවා. හිත හිතන්නේ පජානාති දැනගන්න. මේ සෑම ඉරියාපතේකම සෑම ඉරියව්වකම මේ කරගෙන දැනෙන්න ගන්න. ඒක ප්‍රශ්නයක් ඒක චතු සම්පජාන්නේ. අපි මේ චතු සම්පජාන්නේ තමයි ඉන්නේ පැහැදිලි කරන්නේ. සම්පජාන්නේ කියලා කියන්නේ ප්‍රඥාවට. එන්නේ කියන්නේ භාවිතා කරන්නේ ප්‍රඥාවට. ඒ ආකාර හතරක් තියෙනවා. ඒ කියන්නේ දැන් අපි මේ ප්‍රඥාව වැඩෙන්න ඕනේ. දුටන දැන කොටස තමයි මේ කතා කරන්නේ. ප්‍රඥාව වැඩෙන මගයි නැතුව මේ කොටස මෙනෙහි කළාට ඒ වැඩක් වෙන්නේ. වැඩුණු ප්‍රඥාවට වැටෙන කොටස තමයි තියෙන්නේ. ඒකමටද හිත පුරුදු කළේ සීලයක පිහිටියේ. දැන් අපි පොයට සීල් සමාදන් වෙලා සීලයක පින ඒ මට්ටමට සමාධිය ගොඩ නැගෙයි. ප්‍රඥා. ඒක පුරුදු කරගෙන යන්න පුළුවන්. මේ වැඩපිළිවෙලෙන් පරිබාහිරව ඉඳලා මේ කර්තව්‍ය කරන්න බෑ. ඒක නිසා අපි සාකච්ඡා කරනකොට ප්‍රඥාව දියුණු වෙනවා. එතකොට ඒ ස්වභාවයන් මත ඉඳලා තමයි කරන්න ඕනේ. ඒක රාතක සම්පජාන, සතු සම්පජානකින් ප්‍රශ්නයක් අහුවා මේ දැන් මැසේජ් එකක් දාන. ඒ සතු සම්පජාන කියන එකේ සතු කියන්නේ හතරයි. ගොඩ නැගෙන ආකාරය. ප්‍රඥාව ගොඩ නැගෙන ආකාර හතරයි. ඒක තමයි සාර්ථක සම්පජාන්නේ, ගුණ සම්පජාන්නේ, අසමෝහ ජන. ඒක මේ සතු සම්පජාන පබ්බේට කලින් සතර සතිපට්ඨානෙ කතා කරන්නේ ඉරියාපත. සම්පජාන පබ්බේට කලින් ඒ ඉරියව් සතර ඉරියව්. ඒතකොට දැන් අපි ඉස්සෙල්ලාම පුරුදු වෙන්න ඕනේ. අපේ සිත ගන්න. සිත කයට තියන්න පුරුදු කරන්න. ක්‍රමය ඉස්සෙල්ලාම. ඒ සිතට බලන කය දෙස බලන්න හිත පුරුදු කළාම අපේ ආනාපාන සති භාවනාවක් වගේ එකක් සාර්ථකව කරගන්න පුළුවන්. කින හිත අක්‍රමානුකූලව සංවර කර කිරීමක් තමයි ඔය කරන්නේ සතර සතිපට්ඨානයි කායානුපස්සනාව කොට. ඒක හරි ප්‍රකටයින කායානුපස්සන කය දෙස බැලීම. ඒක පුරුදු කරන්න ඕනේ. දැන් මම කලින් කිව්වේ දැන් අපිට පුළුවන් දවසේ උදේවදි වෙලා ශරීරය පිරිසිදු කරලා ශරීරය සිද්ධ කරලා දත් මැදලා මූණකට සෝදලා බාත්මකින් එන අවස්ථාව මේ සමස්ත ක්‍රියාවලිය
කය දෙස බලමින් පුරුදු කරන්න. එතන අපි බාත්රූම් එකේ ඉන්න වෙලාවේදී ඇත්තටම අපි කයගත සතිය වඩලා තියෙනවා. ඒ කියන්නේ කායानुපස්සනාව වඩලා තියෙනවා. ඉතින් එතකොට ඒක භාවනාවක් කරලා තියෙනවා. ඒක එහෙම හිත පුරුදු කරන අවස්ථාවේ දැන් අපි කියමුකෝ කරනවා කියන්නේ පුදු දෙනවා. ව්‍යාපාර කටයුත්තක් කරනවා. එතකොට ඉඩක් ලැබෙන සෑම අවස්ථාවකම හිත පීඩනවා ටක් ගාලා ඉරියව්වට. තින්නේ. ඒ කාර්යය කරන ඉඩ ලැබෙන සෑම අවස්ථාවකදීම හිත පුරුදු කරනවා ඉරියව්වට. වගේදර දැන් අපි ආහාර පිළියෙල කරනවා නම් ආහාර පිළියෙල කරනවා. පිළියෙල කරනවා කියන්නේම හිත තියෙන්නේ කයයි. අනිත් වැඩ කරනවා නම් ඉඩ ලැබෙන අවස්ථාවේ ඒ කටයුතු සිහියෙන් කරනවා. සෑම එකක්ම සිහියෙන් කරනවා. සෑම අවස්ථාවකදීම ශරීරයේ ඉරියව් පැවැත්මට හිත තියෙනවා. ඒ තමයි අමාරු වෙන්නේ. හැරෙන කාර්යය බලන්න හරි සාර්ථක. දැන් අහපු ප්‍රශ්නේ දැන් ආහාර ගන්න අවස්ථාවේදී බලන්න ඒ සියලුම හැපෙන සෑම දෙයකම රසය දැනෙනවා. චකොලයක් හැපුණත්, ලුණු කැල්ලක් හැපුණත්, මිරිස් කැල්ලක් හැපුණත් සෑම එකකම රසය විඳිනවා. ඒ සිහියනේ පිටලා තියෙන්නේ. ඊළඟට සිහිය පිටවේ කයේනේ. අයනුපස්සනාවට එකයි තියෙන්නේ. ක්‍රමානුකූලව පුරුදු කරනවා මේ විදිහට. විදිහට පුරුදු කරනකොට තමයි පරයන්කව කරන ආනාපානයට පිළිහිදන්නේ. හිත ආනාපානයට පිළිහිදන්නේ. අන්න ඒකනේ. බලන්න මෙන්න මේ විදිහට. ඊළඟට අපිට බලන්න පුළුවන් දැන් එහෙම පුරුදු වෙච්ච හිත ප්‍රාණයෙන්කොට අර චතු සම්පජන්‍ය කියන හතර හිත දෙයක් නෑ. මනසේ විමසා බැලීමක් කරනවා. ඔය සම්පජන්‍ය කොටසේ පැහැදිලි කරන්න ඕන ප්‍රශ්න තියෙනවා නම් අහන්න. අයිනවා. ඒක පුළුවන් ද අනුසති සමාධියේ ඒ මේ විදර්ශනාවට හරවන ටික විස්තර කරලා දෙන්න පොඩ්ඩක්. ඕකේ ආනාපාන සති සමාධිය විදර්ශනාවට හැරවීමක් කියන එකක් නම් ත්‍රිපිටක ධර්මයේ සඳහන් කරලා නැහැ කොහෙවත්. ස්ථානයේදී ආනාපානය විදර්ශනාවට හරවනවා කියන එකක් ත්‍රිපිටකේ කොතනකවත් හැරීමක් කියන එකක් කතා කරන්නේ නැහැ. හැරවීම කියන එක මේ හිතේ ස්වභාවය අනුව වැටහෙන එකක් තියෙන්නේ. ආනේදී අපි ඉස්සෙල්ලාම දැන් මේක මේ ක්‍රමානුකූලව අපි ධම්මග නැතුව බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ආකාරයට පිළිවෙලට වැඩපිළිවෙලට අවතීර්ණ වුණා නම් ඇත්තටම ආනාපාන සති සමාධිය තුලින් ධර්මාභෝධය කරනවා. අහපු ප්‍රශ්නේ මුල ඉඳන් කියන්න විස්තර කළා. ආනේට එන්නට මත්තෙන් සරියුත් මහරහතන් වහන්සේ දෙදිව ආනාපානයේ පටිසම්භිදා මග්ගයේ දේශනා කරන්නට පෙර ආතුව කරනවා. අපි අර කලින් දුන්නා. ඊළේ පිළිබඳව විස්තර කළා. අර ප්‍රාණඝාතයෙන් වැළකීමේ අර්ථයෙන් සීලයයි අවිචික්කමට්ඨේන කියලා අපලේ ප්‍රාණඝාතයෙන් වැළකීමේ අර්ථයෙන් සීලයයි අද හොරකමෙන් වැළකීමේ අර්ථයේ සීලයයි මේ අපි කතා කළේ. මේක ඒ විස්තරය ඒ පටිසම්භිදා මග්ගයේ තියෙන ආනාපාන සති භාවනාව විස්තර කරන්න පෙර සීලය තමයි ධම්මගේ පදනම. එහෙනම් අපි ඉන්නෝන පළවෙනි කාරණේ. ඒක ආරම්භ කරන්න ඕනේ ගෙදරින් නිවසින්ම. ඒක තමයි අපේ ඒ සීලවන්ත භාවය මේ කියන කාරණා අපි මෛත්‍රිය එක ඊළඟට අපි කතා කරලා මෛත්‍රිය ප්‍රධාන වශයෙන්. ගෙදර ඉන්න අයට මෙත් වැඩි. ගෙදර ඉන්න අයත් එක්ක තරහ, අමනාප, කෝන්තර ධම්මග හරියටම බලන්න පුළුවන් මම යනවාද. කන කෙනෙක් නම් ගෙදර ඉන්න අයත් එක්ක මොනම ආකාරයෙන්වත් තරහක් තියෙන්න බෑ. බුදුන් වහන්සේ දේශනා කරනවා අර මේ අසම්බාධං අවේරං අසපත්තං කියලා. බාධා විරහිතව අතුරු නැතුව මෙත් කරන්න. එතන ඉන්නවාද කියලා විමසන්න ඕනේ හොඳට. Tamange අතේ තියනවාද කියලා. එතකොට ඒ විදිහට විමසලා බලද්දී gedara අයට ඊළඟට බලන්න මම ප්‍රියශීලී පුද්ගලයෙක්ද කියලා බලන්න. කොහොමද කියලා තියෙනවා. මම ප්‍රියශීලී පුද්ගලයෙක්. ඒක සුහද භාවයෙන් ඉන්නවා. හදන්න ඕනේ ඉස්සෙල්ලා. ඊට පස්සේ ගමන් සීලයක ඉන්න ගමන් ඊට පස්සේ තමයි ආනාපාන සති කමඨහන ඉගෙන ගන්න ඕනේ. තමයි අර උග්ඝහ කියලා කිව්වේ. කර්මස්ථානේ තමයි මේ සතර සතිපට්ඨාන ආදී මේ කර්මස්ථාන සාකච්ඡා කරන්න ගන්න ඕනේ. ඒක පංචසන්ධික කර්මස්ථානේ කියලා කතාලේ අතීතේ. ඒක කර්මස්ථානේ පළවෙනි එක තමයි උග්ඝහ කියන්නේ කමඨහන හොඳින් ඉගෙන ගැනීම. විමසන්න ඕනේ. කර්මස්ථානේ විමසන්න ඕනේ. සාකච්ඡා කරන්න ඕනේ. සාකච්ඡා කළ වට කරලා ප්‍රශ්න අහන්න ඕනේ. මොකද වඩන කමඨහනනේ. මේ කමඨහන ඉගෙන ගත්තේ නැති වුණාම තමයි අපේ ප්‍රශ්න තියෙන්නේ විදර්ශනාව කියන්නේ මොකක්ද? විදර්ශනාවට හරවන්නේ කොහොමද? හරවන්නේ කොතනකදීද කියන දේවල්. එතකොට කමඨහන හරියට ඉගෙන ගත්තාම ඔය එකක්වත් නැහැ. මොකද බුදුන් වහන්සේ කමඨහන තුල ඉතාම පැහැදිලිව විදර්ශනා පටිසම්භිදාමක් ඉතාම පැහැදිලිව විදර්ශනා වැඩෙන ආකාර පැහැදිලිව කියනවා. හැබැයි හරවන කතාවක් කොහොමද කළා? ඉතින් ඒක නිසා ඒ කමඨහන හරියට ඉගෙන ගන්න ඕනේ. ඉගෙනගෙන ආනේ ඉස්සෙල්ලාම පුරුදු කරන්න ආදිය. ඔන්න වචනේ. ආනාපාන සති සමාධිය. ඒ තමයි හුස්ම රැල්ලට කියන හුස්ම රැල්ලට. ඒතරට සිහිය පුරුදු කරාම හුස්ම රැල්ල යන හුස්ම රැල්ලෙන් පරිබාහිරව අරම කරා නොයන ස්වභාවයක් තියෙනවා. ස්වභාවය
කියන්නේ මරලට පමණක් සිත තියෙන තැන. එතනටවත් නොගෙන අපිට විදර්ශනාවක් ගැන කතා කරන්න අමාරුයි. මොකද හිත දුවනවා තාම. අපේ හිත මේ කය දෙස බලන්න පුරුදු කරලා නැහැ. එහෙනම් කය දෙස බලන්න. ඒක තමයි අපි අභ්‍යාස කරන්නේ. දෛනික ජීවිතයේදීත් අපි පුරුදු පුහුණු කිරීම, අභ්‍යාස කිරීම කරන්න ඕන. ඒ දෛනික ජීවිතයේදී පුරුදු පුහුණු කිරීම, අභ්‍යාස කිරීම කියන කාරණා ටික සිද්ධ වෙනකොට තමයි දෛනික ජීවිතයේ අපිට පරයන්ක භාවනාවකදී ඉතාම ආර්ථකව ඒකට කරගන්න පුළුවන්. ඉතින් ඒක නිසා ආනාපානයේදී හුස්ම රැල්ලට හිත පිහිටවනවා කරන්නේ. එතකොට හිත එහි පවත්වා ගන්න පුළුවන් නම් ඉතින් එහාට විදර්ශනාව කතා කරන්න තියෙනවා. විදර්ශන කතා කරනකොට වේදනා, සංඥා, විතරක ආකාරය, වැටෙන ආකාරය, නැතින ආකාරය කරනවා. අපි ඒවා ඉස්සරහට කතා කරමු. මේ ටික දීර්ඝයෙන් කතා කරන්න ඕනේ කොටසක් ආනාපාන සතිය තුළ තියෙන විදර්ශනාව කොටස කියන එකක් තියෙනවා. කොහොමද වැටහෙන්නේ? ආනාපානේ අහපු ප්‍රශ්නේ තමයි කියන කය ආනාපානය සතිය අරගෙන වඩාගෙන යනකොට අර තිබිලි ඉවත් වුණාම විශාල සතුටක් ප්‍රීතියක් ඇති කරනවා මනස. කියලා හත් කරන්නේ අර ඒ ගති ලොකු සතුටක් ඇති වෙනවා. සුඛ සැපය ඇති වෙනවා. ඔන්න කරන සැප වේදනාව පාදක කොටගෙන තමයි විදර්ශනා කොටසට යනවා කියන්නේ ඒක වැටහෙනවා. විදර්ශනාවේ වේදනා කොටස වැටෙනවා. ඡන්දේ වැටෙනවා. අර සැප වේදනාව මුලින් ආනාපාන සති භාවනාව සුඛාය ප්‍රතිපදා ක්‍රමයට යන පහසුයි. අර ඉතිහි තියෙන අර කතා කරපු තත්ත්වයන්. ආනාපාන සතිය තුළ විදර්ශනාවට හරවනවා තැනක් නැහැ. ආනාපාන සති සමාධිය තුළ විදර්ශනාව වැඩිවීමක් තමයි, කියන්නේ දන්නා වැටහීමක් තමයි කරන්නට ඕනේ. අපි ඇත්තටම හුස්ම රැල්ලට සිහිය පිහිටවන්න. ඊට පෙර ආතුව අපිට ප්‍රතිපත්තිය 100% ආත්ම කරන්න අපි උත්සාහ ගන්නවා. සම්පජාන්‍ය කියන්නේ වර්තමානයේ කියන එක වගේ නේද? වර්තමානයේ සිත් පිහිටවගෙන වැඩ කරන එක හැම එකමනේ. සම්පජාන්‍ය කියන්නේ ප්‍රඥාව. සිහියත් එක්ක ගොඩනැගෙන ප්‍රඥාව. අනේ චෛතසිකයක්. එතකොට අප්‍රමාණ චෛතසික අතර එකක් චෛතසිකයක් තමයි ප්‍රඥාව කියන්නේ. අපි සම්මා දිට්ඨිය කියලා කතා කරන්නේ ප්‍රඥාවට. එතකොට දැන් මේ ප්‍රඥා කියන චෛතසිකය යෙදුනහම ඒකට කියනවා සෝමනස්ස සහගත ඥාන සංප්‍රයුක්ත සංකාරික සංකාර. සහසහගත ඥාන සංප්‍රයුක්ත සංකාරික සංකාරික. මේ ධර්මාභෝධය කරන්න අවශ්‍ය කරන සිත්. එතකොට සම්පජාන්නේ කියන්නේම ප්‍රඥාවට. වැඩෙන්නට නම් ප්‍රඥාව එන්න නම් ප්‍රඥාවට එන්න පරිසරය හදන්න ඕන. හදන්නේ අකුසලයෙන් මිදෙන්න ඕන. අකුසලයෙන් වැළකීලා කුසල ධර්මයන්ගේ යෙදෙනකොට ධර්ම සාකච්ඡා තුළ තමයි ප්‍රඥාව සීලේ පතිත්තයි නරෝසපඤ්ඤෝ කියලා කිව්වේ ඒකයි. සීලය පිහිටාදාර කරගෙන තමයි යන්නේ. ඒ ප්‍රඥාව සතිසම්පජාන්නේ කියන කාරණාව අර ප්‍රතිපදා මාර්ගයේ යනකොට ගොඩ නැගෙන දෙයක්. ඒක හිත කරන්න පුළුවන් කර්තව්‍යයක් නේ. ඒක මඟ යනකොට ඒක වැටහෙන දෙයක්. ඉතින් ඒක නිසා අපි අර සම්පජාන්නේ කියන කොටසට මඟ නිවැරදිව අය දෙස බැලීමක් අපි කරන්න ඕනේ. දැන් හිතන්න පුළුවන් බලන්න පුළුවන් මේක සාර්ථක වෙනවද? සප්පය වෙනවද? ගෝච වෙනවද? ඒක අපි හිතනවනේ. වැටගෙන එක ඊට වඩා ගැඹුරු ආකාරයකට නෝලින් නැగిලා එන එක මනසට. යන්නේ කියන කොටස බැලීමක් වෙන්නේ. ඒකට එන්න තමයි අපි අර කය ආනුව බලමින් පුරුදු කරන්න ඕනේ. ධම්මලක එතෙන් එන්න පුළුවන්. සති සම්පජාන්නේ කියන එක සති සම්පජාන්නේ වාසය කරනවා කියන සිහිය. අර ආකාර හතර ගොඩ නැගිලා එනවා හැම අවස්ථාවකම. සතිය කියන්නේ. සතිය කියන කුසල චෛතසිකය. ප්‍රඥා කියන එක චෛතසිකය. කුසලදී. ඒ කුසල සිතේ ගොඩ නැගෙන ධර්ම තමයි ඔය කතා කරන්නේ. සති සම්පජාන්නේ කියලා කතා කරන්නේ. ඒ මුල් අවස්ථාවේදී සතු ඉරියව් පැවැත්ම ඉරියව් පැවැත්ම ඒ කය කයානෝ දකිමින් පුරුදු කරනකොට ඒ ගොඩගෙන සමානමත් භාවය නිසා ගැගෙන ප්‍රඥාවට තමයි මේ හතර ආකාරය වැටහෙන්න ගන්න. දැන් හිතේ සම්පජානකාරී කොට ඉදිරිපස බැලීමේදී පිටිපස බැලීමේදී අර හතර ආකාරයට අපි කිව්වා ආකාරයට ප්‍රඥා නැගිලා බැලෙනවා. සම්මිතේ පහරිතේ අතපය හැකිලීමේදී දිගු කිරීමේදී මේදී කය දෙස තමයි බලන්නේ. සගටිපත්ත චීවර ධාරේනේ සම්පජානකාරී හොති. ඒ තනිපට සිවුර ඇදීමේදී මනා ප්‍රඥාව යුක්ත කරනවා. දැන් අපි උදාහරණයක් ගත්තා අපි ගිහිය අපි කතා කරලා අපි මේ ගැනීමේ දැන් ඔෆිස් එකකට ඇඳගෙන යනවා නම් ඇඳුමක්. එනම් පාසලකට ඇඳුම් ඇඳගෙන යනවා. දැන් ඒත්ලා පාසල කරන එකක් නිසා එකෙන් බලනවා කියන්නේ දැන් සමහර වෙලාවට මේ සියම ගිහින් දෙක මේ සතියේ අඳින්න බෑ කරනවා. එතකොට ඒ ඇඳුම් බැලීමේදී එතකොට ඒක අසමෝහය දිනවද? මම දිට්ඨියක් ගත්තාම මේක මෙහෙම ඇඳ එකක් ගී සතියෙත් ඇඳ ඉතිහාස සතියෙත් ඇඳ ඒක නිසා අදාඳින්න බෑ. එතන තියෙන මෝහය. මොනවා කියන්නේ අපි පිරිසිදුව එතන ගැළපෙන ඇඳුමක් ඇඳි. ඒකයි කොමාඳිනවද? ඒකේ අර එකම එහෙම කියන එක පිරිසිදුව තියෙනවා. පිරිසිදුව එන ඇඳුමක් ඇඳිනවා. ඒක ගැළපෙන ආකාරය තමයි
ඒ ස්වභාවය තමයි බලන්නේ. නැත්නම් අතන අසම්මෝහය. දැන් ගොඩක් වෙලාවට ඇඳුම් බලන්න අපි විදිහට අඳින්නේ නැහැ. ඒතකොට අපි ඇඳුම් අඳින්නේ අනිත්‍යයට උමනාවට. ඒතකොට අනිත්‍ය ආකර්ෂණය. ඒතකොට මොහේ. ඒක තමයි මෙතන මේ කියන්නේ. සංඝාතිපත චීවර ධාරයේනේ සම්පජානකාරී හොති. ඒ වික්ෂුන් වහන්සේලා. ඊළඟට ඒ අපි ඇඳුම් විහරණය කිරීම කරන්න ඕනේ. ඇඳුම් කියන එක විශාල කෙලෙස් ගොන්නක් ඇති කරන දෙයක් නේ ඇඳුම් කියන්නේ. අපිට ඉන්නවාට ඇඳුම් කියන කාල කෙලෙස් ඇති කරනවා. ආල කෙලෙස් ගොන්න අප්‍රේල් මාසෙ. මේ කෙලෙස්ෙන් මම කියන කාරණා බොරුද කෙලෙස්. ඔක පිරිමි කී දෙනාද යන්නේ කියලා. ඒක සංතානයේ ගති ස්වභාවයෙන්ුත් බලන්න ඕන. පිරිමි අඩුයි. අර ඒගොල්ලන්ට තමයි අර ඉතර බංගු දෙකක් දාලා තියෙන ඉඳගෙන ඉන්නේ. ඉතින් අර එහෙම තියෙනවා. යනවා ගොඩාක් වෙලා කරගෙන කරනවා. ඒකට කෙලෙස් ක්‍රියාත්මක සම්පජාන්නේ ප්‍රතිසම්පජාන්නේ කියන එක ආවම මේකට කියන වෙහෙස නැති වෙනවා. බලන්න ප්‍රඥාව ඇති වෙනකොට වෙහෙස නැති වෙන හැටි ප්‍රඥාව නොමැතිව තණ්හාව ආවම වෙහෙස ඇති වෙන ආකාරය ඒ උදාහරණයක් තුළ සම්පැහැදිලිව පේනවා අපිට විද්‍යමාන උදාහරණයක් නේ. අප්‍රීමත් අනෙක් මෙතන මේ කියන්නේ අර අපි විමසලා ඒ කියන්නේ ප්‍රඥාවෙන් ඒ පරිණේ ඊළඟේ සාහිත්‍යයේ සම්පජානකාරී හොත් අනුභව කිරීමේදී අර දැන් ඊට කලින් අහපු ප්‍රශ්නේ ආහාර ගැනීමේදී අර දැක්ක මම වෙච්ච රසයන් බුරෙන් පහළට යන ආකාර මේ සියල්ලම දැනුණනේ. අනුභව කිරීමේදීද පානය කිරීමේද අසිතේ පිටේ සාහිත්‍යයේ සාහිත්‍ය අතුරුපස ගැනීමේදීද රස විඳීමේදීද අර රස වීම ගැන කියවනේ ඒක අපේ රස විඳීමේද මනා ප්‍රඥාවෙන් යුක්තව ක්‍රියා කරයි. ආහාර ගැනීමේදී අර චතු සම්පජාන්නේ තියෙනවා. ඉතින් ඒක තමයි පුරුදු කරන්න ඕනේ. ඒක දැන් බලන්න ඒක සාර්ථක වෙනවද? ඒක සාර්ථකයි. ඒක පාය වෙනවද? හටගන්න ඒකට පාය වෙනවා. ගෝචර වෙනවද? කමඨහනටත් ගෝචරමක්. අසහිතයි. එතකොට චතු සම්පජාන්නේම තියෙනවනේ ආහාර ගැනීම. ආහාර ගැනීම උදේ දවල් රාත්‍රී ආහාර ගැනීමදී ඔය විදිහට කරන්න බැරි කමක් නැහැ. තේපා දැන් අනුව කිරීමේදී පිටේ කායිතේ කියන පානීය කිරීමේදී අතුරුපස කිරීමේදී බලන්න. ඉතින් මේ අය දෙස තමයි බලන්නේ. මෙහෙම බලන ඇත්තෝ ඊළඟට බලන උච්චාර පස්තාව කම්මේ සම්පජානකාරී හොති. උච්චාර පස්තාව කම්මේ කියලා ගත්තාම මනමුර පිටිරීමේදී අවිනියුක්තව කියනද එතන මේ ශරීරයේ දුර්ගන්ධයි අපවිත්‍ර සාගතයි කියලා අර ව්‍යාපාදයක් ඇති වෙන්නේ නැහැ. කයතතු හරියට බැලෙන්නේ නැහැ. දැන් මේ කයේ මෙන්න ගඳ ස්වභාවයක් තියෙනවා. එතකොට එකම සාර්ථකනේ. කයේ තියෙන පවතින ස්වභාවය දැනගන්න. ඒක අහා ගැනීමට හේතුවක්. සප්පයි ගෝචර කමඨහනක් වෙනවනේ. කය අනුපිළිවෙල කමඨහන. අපිට ව්‍යාපාදයක් නැත්නම් ඇලීමක් කොහොමද වෙන්නේ? ව්‍යාපාදයක් ඒක අප්‍රසන්න කරලා බලන ස්වභාවයක් නැත්නම් මේ ශරීරගත ස්වභාවය වැටහෙනවනම් ඒ විදිහටම ශරීරගත ආකාරය පවතින ආකාරය ඒ විදිහටම යථා තත්ත්වයට වැටහෙනවා. ඒකයි ඒ උච්චාර ප්‍රස්තාව කම්මෙහි කායේ කායानुපස්සී විහෙරති. ඒතර මම කියලා මගේ ශරීරය කියලා ගන්නව නෙවෙයි මේක කියන්නේ තමයි ඒ විදිහට බලන්නේ. පිටේ නිසින්නේ සුත්තේ ජාගරිතේ හි භාවේ සම්පජානකාරී හොති. ඉීමේදී හිඳීමේදී නිදීමේදී නොනිදීමේ නිදි වර්ජිතව නිදා ගන්න නිදි වර්ජිතව ඉන්න අවස්ථාව. කතා කිමේකා නිශ්ශබ්දව සිටීමේදී. අවස්ථා තියෙනවා. දැන් මෙතන නිශ්ශබ්දව ඉන්නවා කියන්නේ දැන් සිල්ලරගේ ඉන්න දවස වගේ දවසේ නිශ්ශබ්දව ඉන්නවා. එතකොට අනක්කුහරි කතා කළොත් අන්න ඒ වගේ අවස්ථාවක් වුණා. ඒතර භාෂය කියන්නේ කතා කරන අවස්ථාවේ. තුන් වෙනකොට කියනවානේ අර මේ නිශ්ශබ්ද වීම දැන් ඔතන ගන්නට ඕනේ අර කතා කළොත් කෙලෙස් ඇති වෙනවා. ඒ නිසා ශබ්ද වෙනවා. අන්න ඒක තුන්හි භාවය. එතන නුවණින් ඉන්නේ. එක්කම විශේෂයෙන් බැලීමක් නැහැ. ඉන්නවා කතා නොකළ යුතු අවස්ථාවක් කතා කළොත් කෙලෙස් ඇති වෙන අවස්ථාවක්. අන්න එතන මනානුවණින් යුක්ත ඒකට පෙන්නලා දෙන්න පුළුවන්. මේක කතා කරන්න එපා සුදුසු නෑ. ඉතින් බාහිරාය තරහ වෙනවද පෙන්නලා දීලා තරහ වෙනවනම් එයාගේ තියෙන ඥාන භාවයකට අපිට කිසිසේත්ම කරන්න දෙයක් නෑ අමතාත්තා වුණා. ආයෙ වශයෙන් පෙන්නලා ඒකට වෙනවා. ගමේ ගම්ම තරහ වුණත් කරන්න දෙයක් නෑ. ආයෙ ගමන ඒකයි. නැත්නම් උනා කවදාකවත් තරහ වෙන්නේ නෑ. ඥානයි තරහ වුණත් කමක් නෑ. අපි වරදක් කරනවානේ මේ කතා කරන කෙනෙකුට කතා කරන්න එපා කියලා කරුණාවෙන් මෛත්‍රී යථා තත්ත්වය පෙන්නනවා. ඒකෝට අය ඒක අහනවා නම් ඒකට හොඳයි. අහන්න නැත්නම් ඉතින් ඒතනදී අපි අර පෙන්නලා දෙන්නේ අර අපිට ඒක පරිබෝධයක් වෙනවනේ. නේද? ප්‍රශ්නයක් ඇහුනම. එතකොට ඒක අපි පසුව කතා කරමු කියලා සම්‍යක් ප්‍රයෝගයක් පාවිච්චි කරන ඒ අවස්ථාවේ එක පොයක් දෙකක් පොය තුනක් කරනකොට විනාගේ ස්වභාවය කියලා ආයි කවදාකවත් මේ ප්‍රශ්නයක් එන්නේ නැහැ. අන්තරයක් එන්නේ කාටවත්. හැමෝටම කල්යාණ මිත්‍රය වගේ ඉන්න මම ඒ කිව්ව සමහර අයට ප්‍රශ්න පන්සල් වලදී ගැටලු වෙනවා. එතකොට මෙන්නේදී ඒක නිදා නොගෙන ඉන්න අවස්ථාවකදී කතා කිරීමේදී නිශ්ශබ්දව සිටීමේදී මන ප්‍රඥාවෙන් යුක්තව කටයුතු කරනවා. ඒ තේම අවස්ථාවකදීම දැන් කතරම විශේෂයෙන්ම වචනය දහම් මඟ මුළුමනින්ම නැති කරන ප්‍රධාන කාරණයක් වෙනවා. ඒ දැන් බුදුන් වහන්සේගේ සමග විසුමේ දැහැමි
තනියම කතාව. නැත්නම් නිශ්ශබ්දතාවය වාසය කරන්නේ. ඒක වචනය කියන එක තාම වැදගත්. අපිට වලින් අපිට විශාල වශයෙන් කෙලස් ගලාගෙන යාම සිද්ධ වෙන නිශ්ශබ්දතාවයේ යුක්ත බොහෝ දිනේ නම් හැම කෙනෙක්ම නිහඬවම වාසය කරන්න ඕනේ භාවනා කමතහන් වැඩිම තුලදී. සංවා කායේ කායानुපස්සී විහෙත මේ තමාගේ කය කයානුව බලමින් වාසය කළා. ඉතාම වැදගත් වෙන බහිද්ධාවා කායේ කායानुපස්ස බහිද්ධ කයත් බලන්න පුළුවන්. අජ්ජත් විද්දාවා ඊට පස්සේ කියනවා මේ තමාගේ කයත් බාහිර කයත් සංසන්දනය කරන කය බලන්නේ මගේ කය කියලා නෙමෙයි කියන්නේ කය. අනුපස්සීවා කායස්මින් විහෙරති. අර ඒ හට ගන්න ආකාරය දැන් අර ප්‍රඥාවට තමයි මේ කොටසත් වැටෙන්නේ. හිතලා ගමන්ක් නෙමෙයි. සමුදේ උදේ කියන හටගලට කියනවා. ඊළඟට වය ධම්මානුපස්සීවා කියන්නේ වය උදව්‍ය ස්වංගවල කියන පළවෙනි දර්ශන ඥානය. වය නැති යාම. එතකොට මේ විනාශ ස්වභාවය ඒකත් ප්‍රඥාවට වැටෙන එකක්. ඒකත් හිතලා ගන්න බෑ. දැන් විදර්ශනාට හරවනවා කියලා කොහොමද හරවන්නේ බලන්න. ප්‍රඥාව බෑනේ. ඒක තමයි ඉන්න දීලා නැගෙන ප්‍රඥාවට තමයි වැටෙන්නේ. හිතලා ගන්න බෑ. සමුදේ වපස්සීවා කායේ කායස්මින් විහෙරති. ඒ කියන්නේ සමුදේමානුපස්සීවා කායස්මින් විහෙරති. එතකොට කායේ උප්පත්ති ස්වභාවය විනාශ වෙන ස්වභාවය අනුව බලමින් කියන්නේ බලන්නේ ප්‍රඥාවෙන්. ඒකයි තියෙන්නේ. හිතනවා නෙමෙයි. ප්‍රඥාව දක්නවා කියන කාරණය. දක්න විහෙරති. සිවා 50 සතිපත්චුපට්ඨිතා හෝති. යා මත්තාය පටිච්චති මත්තාය අනිසිතෝච විහෙරති. මේ කෙනාට සඳහා නුවණ දියුණු කිරීම සඳහා කියා හිතෙනවා ධර්මාර්ථ. මේ සති පච්චුපට්ඨිතා හෝති කියන කාරණාව හරි ගැඹුරු ප්‍රඥාවට හසු වෙන හරි ප්‍රීතියක් ගොඩනගෙන අවස්ථා දහම් කාරණයක් මේ තියෙන්නේ. මේ භාවන කෙනාට දැනෙනවා උදිනු කිරීම සඳහා සිහිය සඳහා පමණ මේ කය ඇතයි. මොකද නුවණ කිරීම සිහිය පස්වා ගැනීම සඳහා පමණයි. බලන්න සිත පිදු වෙනවා. ඊට පස්සේ මේ සඳහායි සිහිය පිහිටවීම නුවණීමත් සඳහා කියලා සිත පිහිටන්නේ කය තමයි. මේ කාරණාවලට යන්නේ නැහැ. ඒකත් කාරණා මේ කියන්නේ මේ වඩන මේ කොටස වැඩුවාම ඇති කරන තත් මේ හැම අනුපස්සනාවකම මේ කියන කාරණේ තියෙනවා. අත්තිකායතුවා 50 ප්‍රතිපත්තිතා හෝ යාව දේව ඥානමත්තාය පස්තිමත්තාය අනිශ්චිතති කියන කොටසේ කාම වැදගත් කොටස. ඊයේ මේ ලෝකයේ කිසිවක් උපාදානය කරනවගෙන වාසය කරන යම් පිබික්කවේ බික්කු කායනුපස්සී විහෙරති ආකාරයට මහත්මේ කය අනුව බලමින් වාසය මේ විදිහට කය ආශ්‍රය කිරීම එනකට සම්පජන්නේ හොඳින් ගෙන්නවා කාරණාව වෙනවදින්. පුර මානසිකාර පබ්බේට යන පෙර ආතුව කතා කරපෑ හරි ගැටලු තනක් තියෙනවා නම් අවශ්‍යයි. දැන්ගේ කය කියලා එතන ඉස්ලාම අජ්ජත් කය තමන්ගේ කය තමයි බලන්නේ. කොනප බහිද්ද කය කියනවාද මහත්තයා? මොකද? කොනප බහිද්ද කය කියනවාද? ඒකනේ බාහිර කය. දෙතිස් කොන බෑන්ට කියන්නේ. තමන්ගේ කය දැන් බහිද්දට කියන්නේ බාහිර කය. දැන් ගන්න මේ දැන් අපි කතා කළේ ඉති අජ්ජත්තං වන් කායේ කායානුපස්සී විහෙරති. මේකේ තමාගේ කය කයානෝ බලනවා. බහිද්දාගේ කායානුපස්සී බහිද්දාවා කියලා කියන්නේ බාහිර. කය කයානෝ බලනවා. එතකොට බාහිර කය දෙතිස් කුණපේ තමයි තියෙන්නේ. ඔව් බාහිරින් ගන්න දෙතිස් කුණපය. නමුත් බහිද්ද කය කියලා ගන්නකොට බාහිර කය තමයි ගන්න. මේ බාහිරේ ගන්නේ දෙතිස් කුණපය. ඒකයි. මේ බහිද්දාවා කායේ කායानुපස්සී විහෙරති කියන්නේ. බහිද්දා ඒ කියන්නේ බහිද්දාවා කියලා කියන්නේ බාහිර. ඒක අනුන්ගේ කියන අදහස. ඔව් මේ දැන් ඔය මමත් ඔය විදියට ඔහොම බලනවා ආනාපාන සති භාවනාව වඩන්න උඩනකොට මට දැනෙනවා මගේ හුස්ම රැල්ල මං හුස්ම අරගෙන ආයෙ පිට කරනකොට හුස්ම එකම හිතත් එහාට මෙහාට යනවා කියලා. ඊපස් එක හදාගන්න බෑ. දැන් ඔය එක ගැනවත් බලන්න කියලා මං එහෙම හිතනකොට මගේ මේ ඒක හිත එක්ක එහාට මෙහාට යනවා. මං උත්සාහ මට කරගන්න බෑ කොහොමද? ස්මරල්ලත් එක්ක හිත එහාට මෙහාට යනවා කියලා අදහස් කළේ අරමුණු ගොඩාක් එනවා කියන එකද? අරමුණු දෙන්නේ. කියන්නේ අර එක තැන නතර කරගන්න කිව්වට ඒක මට නතර කරගන්න බෑ. ඒක මට කොච්චර උත්සාහ කරගන්න බෑ වගේ දැනෙනවා. ඔක හිතේ ස්වභාවය. දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරන ධම්මපදයේ චිත්ත වර්ගයේ වහා ඉපිද වහා නැසෙන සුළු වූ කැමැති වූ අරමුණේ වැටෙන ඉක්මවාමට අපහසු මේ සිත යමෙක් දමනය කරයිද උසප්පක් වඩ කියන කාරණේ. වහා ඉපිද වහා නැසෙන. ඒ කියන්නේ ගොඩ දැනුම මත්යක් දඟලන්නේ යම්සේද හිත සැලෙනවා ඒ විදිහට. ඉතින් හිතක තියෙන පවතින ස්වභාවය. ඕක කියන්නේ කොහොමද වෙන්න අවශ්‍ය තියෙන ලක්ෂණ. දැන් භාවනානකොට අපිට අවශ්‍ය විදිහට හිත පිහිටනවා නම් ප්‍රශ්නයක් ඇත්තටම නෑ. කෙලින්ම කෙලස් නසන්න පුළුවන් කමක් තියෙනවා. නමුත් ඒක බැරි ප්‍රශ්නයක් තියෙනවා. දැන් මේ අනවරාග්‍ර සංසාරයේ ආපු මේ හිත අපි දෙන්නේ මේ යම් කිසි ආකාරයකට හිතවන්න හදන එක නිසා අපි දෙන්නේ නැතුව ඉස්සෙල්ලාම අපි අර
සීලාදී මොනවාද අපි මේ කතා කළේ මුල කොටස තියෙන්නේ ඒ කොටස හරියටම බලන්න. හරියටම බලන සීලය. මම කියන්නේ අපි යමක් අපේක්ෂා නොකර අනිත්‍යයට අපෙන් වෙන්න ඕන සේවය. අනිත්‍යයට විය යුතු හැමදේම. ගෙදර. එතනම ගෙදර. ඊළඟ කාර්යාලයේ ඉන්න. හැමෝටම වෙන්න ඕන සේවය ගැන. එතකොට එහෙම කළ සීලය හොඳට හදන්න. ඊපස්සේ කය අනුව බලමින් වාසය කරන්න හිත පුරුදු කරගන්න. හැමෙම හිත කයට. දැන් අපි මේ කතා කළේ ඉරියව් විදිහට ඒ ඉරියව්ව විමසනවා. ඒ කියන්නේ ඒ ඉරියව්ව සිහියෙන් ඉස්සරමින්. එතකොට කය දැන් අපි දත් මදිනවා නම් මේ දත් මදින්නේ මේ කියා දැනගන්නවා. ඒකට සිහියගේ මේ ක්‍රියාවලිය. හිත මේ ක්‍රියාවලිය දෙස විමසුම් නොවනකින් ඉන්නකට තමයි අපිට තේරෙනවා. දැන් මේ ඇඳ මදිනකොට ඒ ඉරිපද උඩු ඇඳ දෙපැත්ත කොහොමද අපි දන්නවා දැන් මේක සිහියෙන් කරන්නේ. මේ මදිමා කියන කවච පුරුදු කරනවා කයට. තමයි අපිට මේ හුස්ම රැල්ලක් තියෙන කයේනේ. හුස්ම රැල්ලට හිත තිබුණ ගාම කය අනුව බලනවා. ආනාපානේ පයන්ක භාවයට. ආනාපානයේ ඉඳ ගන්න කලින් අර පුරුදු කරපු පුරුදු රට මුළු ඉඳගෙන කරන ආනාපානය. ඒකයි කරන්නේ නැතුව අර අනුකූල ප්‍රතිපදාව අපි හරියට කරගන්න දක්ෂ වෙනවා. ඒ දක්ෂ වුණා ඒ සිත කොහේවත් දුවන්නේ. මේ දුවට තමයි ඉඳගෙන ආනාපානයේදී මේ දුවන්නේ. 아무තුවෙන් මේ සකස් වෙලා නෙවෙයි. මේ අනන්ත වාරයක් මේ දුවන හිත. හැබැයි ආනාපානෙ ඉඳ භාවනා කරනකොට තේරෙනවා මේක හිත අනිත් වෙලාවෙදීම තේරෙන්නේ මේ පුහුණු කරන්න හිත ගොඩාක් නැතුව අර කයම බලන් පුරුදු කළා නම් අපිට ඇත්තටම ගැටලුවකින් තොරව මේ ආපානයට හිත සමානුකූල පුරුදු කරලා ගන්න පුළුවන්. විදිහට පුරුදු කරන්න. කය අනුව බලමින් පුරුදු. ඒ කියන කොටස පුණ්‍යපත්‍රිකු ඉමමේව කායං උද්ධම් පාදතල අදෝකේ සමත්තකා පතපරියංචම් පූර්ණානප්පකාරස්ස අස්චිනෝ පච්චවෙක්කති කියලා කියනවා. මහා පාදතලයෙන් උද හිස් මුදුනේ තම කෙලවර කොට ඇති নানা ප්‍රකාර අසුචියෙන් පිරී ඇති බව සීකර බලයි කියලා කියනවා. අය කියන ශරීරයේ මේ දේ කියලා විස්තර කරනවා. කේසමනකා දන්තාතතෝ මන්සන්නාරු අට්ටි මිජ්ජා වක්ඛං පදයන් යකනං කිලෝම කම්පියකං පාන්තං අන්ත ගුණං උදරියං කරේ සම්මත්තලුංගං පිත්තං භෝ ලෝහිතං තේදෝ මේදෝ අස්සුවතා කේලෝ සිංහානිකා ලසිතා මුත්තන්ති කියලා විස්තර කරනවා. ඒ කියන්නේ මෙතන කේස් මුල පොතු දත් සම මස් නහයට මිදුළු වකුගඩු අදවතක් මාව මේ ආදී වශයෙන් තියෙන ශරීරයේ සියලුම අභ්‍යන්තර කොටස් අමුතෝලි මහණනි යම්සේ දෙපසින් කටවල් දෙමල්. ඔන්න දැන් විස්තර කරන උදාහරණයක්. දැන් මේ කේසා ලෝමානකා දන්තා චතෝ මංසං ආදී කොට තියෙන මේ ශරීරයේ තියෙන දෙතිම කියනවා. උපමාව තමයි මෙහිදී තාම වැදගත් වෙන්නේ. උපමාවක් දෙල්ලාම මේක බලන්න කලින් උපමේය තේරෙන උපමාව තේරෙනවා. ඒ දහම් අදහස ගරගන්නන උපමාව. දැන් කරණීය මෙත්ත සූත්‍රය විස්තර කරනවා මාතා යථානියම් පුත්තං ආයිසුක්කේ ඒවම් පිටබ්බ භූතේසු. කියන්නේ එකම දරුවෙක් සිටින මව් ඒවා සබ්බ භූතේසු. ඒ ආකාරයට අනුපමාව. ඔබතෝ මුඛා මූතෝලි පුරාණානා විහිතස්ස ධඤ්ඤස්සසේයේදා. එන් කටවල් දෙකක් ඇති මල්ලා කට කරගෙන ධාන්‍ය මල් පුරාණ ධඤ්ඤස්සසේයේදා නානා ප්‍රකාර ධාන්‍ය වලින් පුරන ලද්දේ වේ. ආකාර ධාන්‍ය. මොනවද මේ? සාලී වීනම් මුග්ඝානං මාසානං තිලානං තණ්ඩුලානං. වී වර්ග මුං මෑ තල යන මේවා. කිත්වා පච්ච වෙක්ඛිය. ඒ මල්ල ලිහා බලා මෙහෙම දැන් ඇස්ස කුසේ ධාන්‍ය මත අරගෙන ඒ මොනවද තියෙන්නේ? LV VLV මුං මේ කල සහල් මේ ආදී ධාන්‍ය පුරවලා තියෙන කරනවා. ඉමේ මේ මේ අනෙක් ඉමේ මේ මුං ඇට ඉමේ මේ ඉමේ තල ඉමේ මේ සහල් මේ තල මේ සහල් කියලා අර දෙලේ ධාන්‍ය ටික වෙන් කරනවා. අනි එසේම මහානතෙම අන්න ඒ ආකාරයට අදතලා අදෝකේ සමත්තකා තත්පරියන්තම් පුරා නානා ප්‍රකාරස අසුචිනෝ පච්චවෙක්කති පාදු ඉසමුද කෙලවර කොට ඇති ශරීරයේ নানা ප්‍රකාර අසුචියෙන් පිරී ඇති බව සිහි කර බලයි. අන්ති වැදගත්. කොහොමද සිහි කර බලන්නේ? දැන් බලන්න උපවෙන්න මෙහෙම. දැන් මේ LVT මුං තියෙනවා, තල තියෙනවා, මෑ තියෙනවා. දැන් සහල් ගත්තු මේ තල පිනගත් කරනවාද මේවා අප්‍රසන්නයිද අපිට? තල ගත්තොත්, මුං ගත්තොත් නැට අප්‍රසන්නයිද? පිළිකුල්ද මේවා? නෑ. මේ පිළිකුල්ද නෑ. සහල් පිළිෙන් මුංට දහන්නේ නෑ. පිළිකුල්ද? පිළිකුලකුත් නෑ. ඉතින් අර වෙන් කරන LV මුංට දැන් වෙන් කරවල මේ මුත්‍ර මේ සතු සරව දැන් වෙන් දිහා බලන තිබ්බ මානසික භාවය තමයි එන්න ඕනේ කොතනද? ශරීරයේද? දැන් මේ ශරීරෙම තියෙනවා. කරව තියෙනවා. එතකොට දැන් ධාන්‍ය පුරෝප ආහාරයට ධාන්‍ය පුරෝප මල්ල කලලා වෙන් කර බලනවා වගේ අදහස. දැන් එන්නේ ඊමයි කියන්නේ දැන් එතන දැන්
ඒව මේ උත්සවයේ බික්කු මහණි එසේම ඒ නෑ එසේම සත්‍යයට සිහි කර බලයි අර මතර බලනවා දැන් පිළිම එතන සම්න්න කිරීමක් තියනවද හොඳට විමස පිළිකුලයි කුණුයි ගඳයි ජරාවයි කියලා විමසන්න තියනවද සූත්‍රේ පාලි එකත් එක්ක සිංහල කතා කරේ මේතන සිංහල පාලි හෝ කිසිම තැනක මේ සෙම මේ කෙස් කැතයි කුණුයි ගඳයි ජරාවයි පිළිකුල් කියලා තියනවද නෑ ධාන්‍ය මල්ල ලෙහලා දාන්නේ බිමට කරලා වෙන් කර බලන්නා මේ ශරීරයේ කොට වෙන් කර බලයි කියලා මෙන්න මේක ඉතාම වැදගත් කෙනෙක් දේශනා කරපු ආකාරයට කමටහන ගන්න දැන් මේ මුතු සැරව මල මුත්‍ර මේවා කැතයි කුණුයි ගඳයි ජරාවයි අප්‍රසන්නයි කියවහම මෙතන ද්වේෂ කියන චෛතසිකය දැන් මලමුක ගම ද්වේෂ කියන චෛතසිකය හට ගන්නවා ද්වේෂ කියන චෛතසිකය හටගත්තාම ප්‍රඥාවට ඉඩක් නැහැ විමසලා බලන්න බෑ රාග කියන ප්‍රඥාව අතුරු දහන් කියලා කියන බුදුන්වහන්සේ එතකොට ප්‍රාණයේ ඉන්නනම් රාග දැක තියෙනවා දැන් අපි තම ද්වේෂය ඇදලා අරගෙන දාගෙන අපි විමසන්න ගන්නවා මෙහි යථාර්ථය දෙන්නේ නැහැ දැන් ස්වාමීන් වහන්සේ බණකට කිව්වා බස් එකේ යනකොට එක මනුස්සෙක් ඒ බලලා ඊට පිටිපස්සේ හිටිය මිනිස්සයා ඒ જાතියෙම එකක් ආයි දැම්මා කියලා. ඒ කියන්නේ එයාත් වමනේ කළා. ඒකක් නිසාද දැන් එයාට කරකෙල්ල ගන්න ගියා. මෙයා ඊට පිළිකුල් කරලා අප්‍රසන්න කරලා එයාටත් වමනේ යනවා. ඒකෝට තමයි දෙවෙනි කෙනාට වමනේ ගිය කෙනාටත් තියෙන්නේ. ඒක නමුත් දෙන්නගේම තීරදර භාවයෙන් නේද අර දෙකම එකයි. එයා ඒක මතරේ තියෙන මගේ ශරීරයක් මේ ස්වභාවය ඉක්මවා නැහැ කියලා බලන්න බැරි නිසා එයාත් අප්‍රසන්න කරලා එයාත් ඒ જાතියෙම එක දැන් දෙන්නාගේ උත්තරවේදී. නමුත් ඒක ද්වේෂයවහම ඒ අත්‍යාර්ථය පේන්නේ නැහැ. ඉතින් පැහැදිලි නේද පිළිලම දහම් විරුභාවක් තියෙනවා කියන්නේ. ඉතින් වර්තමානයේ ව්‍යවහාර වෙන්නේ. එතකොට පිළි කියන එක පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ ද්වේෂ බැක්ටරි. එහෙම ආයේ අදහසක් ආවොත් අපි කියන වෙලාවකට මට ওই මිනිස්සුක් පිළිකුල් දැක්කම පිළිකුල් කියන්නේ. ඒකට එහෙමතර ව්‍යාපාදයක් නැතිනේ. ඒ කමතහනක එහෙම ගැටීමක් ආවොත් ඉතින් කමතහනක් වැඩින්නේ නැහැ. ඉතින් ඔන්න ඔය අපි කායගත සතිය කරනකොට දෙස්කුණපයන් වඩද්දී තේරුම් ගන්න ඕනේ මොකද බුදුරජාණන් වහන්සේ පෙන්නපු උදාහරණය තේරුම් ගන්න ඕනේ. උදාහරණයක් තේරෙන්නේ නැතුව කොහොමද අපි ඒ විදිහට බලන්නේ? කිම මේව කෝ බික්කියෙන් තැන. කිම මේව කෝ බික්කවේ බික්කු කියන මහණේ එසේම මහණ තෙනේ. එසේම කියලා ඒ ආකාරය දැනගන්න බෑ. අර දාන්නේ පුරුකු මල්ලේ දාන්නේ වෙන් කර ගන්න ආකාරය දැන් එසේම කියනකොට. ඒ ආකාරය දැනෙන්න ඕනේ. ඒ ආකාරය දැනගත බලන්න. දැන් මොන් කල නෑ බලද්දි බලන්න ව්‍යාපාදයක් ඉන්නේ අප්‍රසන්නතාවක් නැති සහල් දෙස බලනකොට උපේක්ඛාවක් තියෙනවා. ඒ උපේක්ඛාව බලනෝනේ කේසා ලෝමනකාර හන්තා චතෝ මංසං කියලා බලන්නේ. ඉතින් මේ ශරීරයට බලන්න ඕනේ. මේ බලනකොට මේ මගේ කියලා කීමක් නෙමෙයි එන්නේ මේ ශරීරගත ස්වභාවය මෙන්න මේ ඒක තමන්ගේ ශරීරය කායේ කායයන් පස්සේ තමන්ගේ කය බලනවා. බහින්න පස්සේ ඒ වගේම අනුන්ගේ කය අනුව බලමින් අජ්ජ කයන පස්සේ අජ්ජත් කරලා බලනවා. කය අනුව බලන්න. මේ බවලේ හවලා කියලා ගන්නව නෙමෙයි. කය දිහට කය අනුව බලන මේ කයේ හට ගන්න ආකාරය ප්‍රඥාවට වැටහෙනවා. සමුදය ධම්මානුපස්සී කායයේ විහෙද. ඊට කිව්වා වෙනසෙන ආකාරය නැති වෙන ආකාරය දකින්න. සමුදය වයින් හට ගන්න ආකාරය නැසෙන ආකාරය. ඒ කායෝ තිවාපනසති පච්චපට්ඨිතා හෝති. ඒ සම්යෝචක කෙනාට අවදිතේ නුවණට දෙවීම සඳහා සිහිය වැඩි සහ කය ඇත්තේ කියා හැඟෙනවා. කාදිත්‍ති දුව මේ ලෝකයේ කිසි අනිත්‍යයට විහෙදට කියන්නේ අසිත ලෝක උපාදීයදී කිසිවක් ලෝකේ අල්ලා ගන්න නැතුව වාසය කරනවා. ඒවම් පිළික්කල කුඛායන පස්සේ මහණ දෙමේ මෙසේ කය අනෝ බලමින් වාසය කරනවා. දැන් අපි කතා කරලා දැන් අද කතා කරන අසුබ භාවනාව කියන්නේ කායගත ඔය කොමිටිය කතා කරන්නේ මේ කායගත සතිය මේ දෙක කුණුකයන් බලන එක. ඒතර ඒ බලන කාර්ය පුරව උත්සාහ කරන්න කියන කාරණාව පිටපත් පිළිකුල් කළොත් නම් ඒක දැරකම. විදර්ශනාත්මක විදිහට දැනෙන පිළිකුලක් තියෙනවා. හැබැයි ඒ පිළිකුල කියන්නේ සිතිවින පිළිකුල මේ ප්‍රායෝගිකව කටහර තියෙන ප්‍රශ්නයක් අහන්න. ඒ වරදවා ගන්න කමතනක් තමයි. ඔය මේ ඒ වරදවා තේරුම් අරගෙන මේ අය අප්‍රසන්නයි කියලා බුද්ධ කාලේ මේ ජීවිත නැති කරගත්තා හිටියා. පාවිච්චි කරන්නේ මේක මහ ජරාවක්. වහන්සේට පිළිපේ මේ දෙපිෂෙන්න මගේ බෙල්ල කපන්න. එහෙම ඔක්කොම කරලා ආනන්දවාරාධනා කරලා පස්සේ දේශනා බුද්ධ කාලේදී අය අද බොහෝ තේ වරදවා ගන්නවා. මුදෙනවත් හරි අදහස් තේරුම් ගන්න බැරි. ඒ නිසා ඒක සූත්‍රයේ තියෙන ආකාරයෙන් මසලා කියන්නේ අපේ දක්ෂ කුලමනසිකාර පබ්බේ තුල අහන ප්‍රශ්නේ මේ කායානුපස්සනාවේ කොටස තතු ඉරියාපත කොටස සතු සම්පජාන්නේ කොටස සහ පටික්කුල මනසිකාර කොටස තමයි කතා කරන්න හේතුනේ. එතකොට
පසුව ධාතුකාරක අපි ඉරිදා දිනේදී කතා කරන ධාතු මනස්කාර කොටස මේ ඒක තුල යම් ගැටලු සම්පජාන්නේ කොටසත් ඒ වගේම කේසා ලෝමාන දන්තාදී වශයෙන් වෙන කොටසක් ගැටලුවක් වෙන ප්‍රශ්න අහන. දැන් මේකේ දෙතිස් කුණපයේ ඔය කේසා ලෝමාන දන්තා චතෝ කියන පහ අරගෙන වඩන්න ඒක සතපංචකය කියලා කියනවා. ඔය සතපංචකයේ කර්මස්ථානයක් හරි ප්‍රබල කර්මස්ථානයක් බුද්ධ ශාසනයේ තිබ්බ සිතුපව් හිටිය ස්වාමීන් වහන්සේලා මේ සතපංච කර්මස්ථානයේ වඩා පාඩම් කර ගැනීමේදී සෝවන් වෙලා තියෙනවා කියන දහම වෙනවා. ඒ අදහම ඒ වෙන විදිහට ඒවා පුරුදු පුහුණු කරනවා නම් ගොඩක් හොඳයි. ඒක කායගත. හැබැයි පිළිකුල් කරන්න බෑ. පිළිකුල් ඒ තමටහන ආනාපානසති අරත් මේ බාහිර කය ගැන ඒක කොහොමද ලිස්සන්නේ? එතකොට එතන කියන්නේම එන්නේ කාය දැනස්තය සංවා කායේ කායානුපස්සී විහෙරති බහිද්ධාවා කායේ කායානුපස්සී විහෙරති. මෙසේ තමාගේ කාය හෝ කායානුපස්සී වෙසේ නිර්මාගේ කායේ කායානුපස්සී වෙසේ බාහිරයි. නිර්මාගේ කායානුපස්සී වෙසේ යන දෙතිස් කුණපයන්ගේ කායානුපස්සනාව අල්ලා දේශනා කර ඇත. මේ සතර ස්ථාන ආනාපාන පබ්බේ තුල හැර ආනාපාන සමාධිය පිළිබඳ දේශිත කිසිදු සූත්‍රයක සඳහන්ව නැත. එහි බාහිර අර්ථය බාහිර පුද්ගලයන්ගේ ආස්වාද ප්‍රාස්වාද වාක්‍යය නොව දෙතිස් කුණපය ඒ බව අභිධර්ම පිටකයේ විභංග ප්‍රකරණේ සතර සතිපට්ඨාන විභංගයේ සඳහන් වෙනවා. සතිපට්ඨාන විභංගයේ විස්තර කතංච භික්ඛවේ දාවා කායේ කායानुපස්සී විහෙරති ඉද භික්ඛු විහිද්ධායන් උද්දම් පාදතා අදෝකේ සමත්තකා තතපරියන් සම්පූර්ණ නානප්පකාරස්ස අසුචිනෝ පච්ච වෙක්කති. මහණෙනි කියන්නේ බාහිර කය බහිද්ධාවා කාය කියන්නේ කය කුණ බලමින් මේ සස්නේ මහාන පාදතලෙන් උඩ කෙසෙයින්ද කොට ඇතිවදර්ම අසුචියෙන් පිරුණු කොටදී පත්වේක්ෂා කෙරේ. මේ වශයෙන් විස්තර කරනවා. ඒක පැහැදිලිවම අභිධම්ම පිටේ විභංග පාළියේ සතර සතිපට්ඨාන විභංගයේ පැහැදිලිවම කියනවා බහිද්ධ කය කියන්නේ දෙතිස් කුණපයන් කියන සතර සතිපට්ඨින් ඒ දිලිවම ගන්න මේ බාහිර කෙනාගේ ආස්වාද ප්‍රාස්වාද කය නෙවෙයි භවනා මධ්‍යස්ථානවල තියෙන. ඉතින් මේ අභිධම්ම පිටකේ මේ ඉතින් ඒක මම කියන තැනයි පාළි පාඩයල්ලා විතර කලේ විශ්වාසය ඇති වෙන්නේ පාවුත් දේශනාවල. ඒක දෙති කුණපයන් කොහොමද අපි බලන්නේ බාහිර පුද්ගලයා කියන්නේ පාළි මුස්නරල්ල මේ ප්‍රශ්නයක්. ඒක නිසා ඒක කියන්නේ ආනාපාන සති භාවනාව පිළිබඳව කතා කරනවා. කතා කරනකොට ගන්න මේක පරිපූර්ණයෙන් අර්ථ විවරණය කරන ලද ආනාපාන සති භාවනාව කියන පොත. දකනිකාය පරිසම්බිදා මග්ග ප්‍රකරණේ ආනාපාන සති කතා ඇසුරින් තියෙන්නේ මේක ප්‍රකාශිත කතාවක් කියලා බෞද්ධ සංස්කෘතිය මධ්‍යස්ථානයේ දෙහිවල නැදිමාලේ තියෙනවා. බෞද්ධ වල තියෙන්න පුළුවන්. කාලේ එහෙම තියෙනවා. ඉතින් ඒකෙන් ගන්න පුළුවන්. ඉතිරි සාකච්ඡා කරනකොට පොත අවශ්‍ය කරනවා. දැන් තියෙනවා මේක print කරලා ඉන්න හේතුව ස්වභාවයෙන් තියෙන්නේ. මේ පොත ගැන මම පොඩි කාරණාවක් කියන්නම්. මේ පොත මේ ග්‍රන්ථය සම්පාදනය කිරීම සඳහා වසර 10ක කාලයක් ගත වුණා. මේ පොත ලිව්වේ මහි වික්‍රමතුංග. එතකොට මග්ගේ පිටු 72කින් මේක එකක් තමයි විතර කළා සූත්‍රයෙන් ත්‍රිපිටකයේ තුලින්ම පැහැදිලි කරලා තියෙනවා. තමයි මේ ග්‍රන්ථයේ ඇතුළත මේ කොටස් මෙත පාලියෙන් දක්වලා තියෙනවා. ඒකේ අර්ථය මේ පැත්තෙන් සිංහලෙන් දක්වලා තියෙනවා. මේක හරි ඕනම කෙනෙකුට ඒක පැහැදිලිව ත්‍රිපිටකයේ තියෙන තැන් එක්කම පාලි පාඨත් එක්ක විස්තර කිරීමේ එන්නේ මෙන්න මේ විදිහට එන්නේ මේ විදිහට පිටකවරේ නැහැ. මේ ආනාපාන විදිහට ආනාපාන සති භාවනාව පුත්තජනිකා පරිසම්බිදා මාර්ගයේ ආනාපාන සති කතා ඇතුළෙන් සාරිපුත්ත මහ රහතන් වහන්සේ විසින් අර්ථ විවරණය කරනවා. ඉතින් තිබ්බොත් විතරක් හැකියාවක් තිබ්බොත් මොකද ඒක ඇතුළෙන් කතා කරන්නේ පොත තිබ්බ පහසුවක් තියෙනවා. ඒක ඇතුළෙන් කරන්නේ ඒ කතානේ කතා කරලා පස්සේ ආනාපාන සතියට ගමු. මොකද වැඩි කාලයක් අපිට ගත කරන්නත් මම සාකච්ඡා වල මූලික කරුණු ටික කතා කරන්න ඕනේ. නැත්නම් අපිට සමාන කරලා බෑ මේ ඒවා කතා කරන්නේ. ඉතින් මේ කොටස් කතා කරලා සතර සතිපට්ඨානය කතා කරලා ඉවරනහම ඒකේ තියෙන ආනාපාන සති කොටස විශාලව කතා කරන්න ඕනේ. දැන් මේ වගේ ලොකු ග්‍රන්ථයක් ආනාපාන සතිය කියන කවුරුත් හිතන්නේ නැහැනේ ආනාපාන සතිය පොත මේ වගේ ලොකු පොතක් කියලා තියෙනවා. ඉතින් අර මේ දැන් සත් වලට කියන්නේ එවන්න බෑ. මොකද ඒක අර හේතුව තමයි අපි අර මේ බෞද්ධ සංස්කෘතික මධ්‍යස්ථානයේ නේද තිනාකම්
ගිවිසුම් ගත වෙලා අවුරුදු 5ක් යනකම් මේක අපි අන්තර්ජාලයට යොමු කරන්නේ නැහැ කියලා. ඒකට ඒ කියන්නේ මේක මේ විකුණනීය අර්ථයෙන් කරපු එකක් නෙමෙයි. මේකට හේතුව මේකට සම්පූර්ණ කරන ඉරම විලජෝති නායක හාමුදුරුවන්ගේ මේ කප්රු ගාස්තුවත් ගත්තේ නැහැ මහී වික්‍රමතුංග මහත්මයා. ග්‍රන්ථ සම්පාදනය කිරීමේදී කප්රු ගාස්තුවත් ගන්නේ නැතුව මේක තව කරන්න කියලා. එතකොට 700 ප්‍රාඩු කියලා තව අතිනු ලක්ෂ ගානක් මුද්‍රණය කරලා ගාන අඩු කරන්න කියලා. එතන ටිකක් මේ සෑහෙන ගානක් අඩුයි කියලා 750ක් වගේ තිබ්බේ මේක ඊටම ස්වාමීන් වහන්සේලා මේ අර මාතලේ අලු විහාරේ ත්‍රිපිටකය දඬුබසන් මේකම දාලා මේ අටුවා විදිහටම කියන්න තමයි ඒ ස්වාමීන් වහන්සේලා මේ ග්‍රන්ථය සම්බන්ධයෙන් හේතුව තමයි මේ ග්‍රන්ථය ආනාපානසති භාවනාවට ලියවෙච්ච අටුවාවක් වගේ. මෑත කාලයේ ලියව අටුවා ග්‍රන්ථයක් වගේ මේක. ඒකනේ මේ ඒකේ තාම කොට හැබැයි ඒක විස්තර කරන්න ඕනේ නැත්නම් තේරෙන්න වැටෙන්නේ. ඒක නිසා ඒ අවුරුදු 9කින් මස්සේ විස්තර වෙච්ච තැනක් ආනාපානසති භාවනාවට විශාල වශයෙන් ගරහන්න පටන් ගත්තා. මිනිස්සු කියන්නේ ඔය අදාදී මම හරිය නැති නිසා කියන්නේ නැහැ. මේ ආනාපාන බමුණගේ හුලම් භාවනාව කියලා තරම් අපිට කතා කරන මට්ටමට ආවා. හේතුව තමයි මේ බුද්ධ දේශනාවේ ගැඹීරත්වය වැටහෙන්නේ නැති නිසා. එතකොට එකක් යොමු වෙලා තිබුණ දැනන් ටිකක් අඩුයි. ඒවෙන් මිනිස්සු බෞද්ධ පිරිසක්ම සමාජයේ නොමගට ගිහිල්ලා තිබුණා මේ ආනාපාන සති භාවනාව පිළිබඳව. ඒවට හැටතම පිටු සැපයෙන් මේ හැම එකම පැහැදිලිව තියෙනවා නැති අය විමසලා බලලා ගැටළු නිරාකරණය කරගෙන මේකෙන් ගැලවෙන්න පුළුවන් තියෙන අවස්ථාව. ඉතින් ඒක නිසා හැම මොහොතක් ගන්න මේ ලැබෙන දිවිසාකච්ඡා වලට පුළුවන් තරම් සහසම්බන්ධ වෙලා ඊට පස්සේ අපි මේ මොනවාකට දිගටම කරගෙන යනවා. ඊට අමතරව පස්සේ අපි සාකච්ඡා ටිකක් මේ වර්තමාන සංගත තත්ත්වයේ පහව ගියන් පස්සේ සාකච්ඡා කටයුතු ආරම්භ කරනවා. එතකන් ඔය යන්න අපි ආනාපාන සති භාවනාවක් කතා කරමු. හොඳයි. ප්‍රතිනවද කාටද යන්නේ? ගැන පොඩ්ඩක් කියන්න පුළුවන් අපිට සභාවෙන්න පුළුවන් ඒක කොහොමද මේ හෝමාගම පිම්බීම වැඩසටහන පවත්වනවා කියලා මට දැනුම් දුන්නා. ඒක හෝමාගම පිම්බීම කියන ස්ථානයේ භාවනා වැඩසටහන පැවැත්වීම. හෝමාගම හතරමං හන්දියෙන් ඉඳලා එනකොට කටුවාන පාර පොලිසිය පහු කළා. එනකොටත් එක්කම හොලකුණුවත පැත්තට තියෙන පාරක්. ඒ පාරේ 100ක් විතර දාලා තියෙනවා පිම්බීම කියලා. ඒක තමයි පොය. වත්මන් තියෙන වෙනස් වෙන පුළුවන් පවතින තාක්ෂය පොඩ්ඩයි හන්නේ. නමුත් මට දැනුවත් කරලා ලැබෙන පොයට තියෙනවා. අන්න ඉතින් අනිත් තැන් වල සාකච්ඡා වශයෙන් පටන් ගන්න. විමසලා බලලා කතා කරලා අනිවාර්ය කර දැන් කලින් කිව්වා වගේ කෑම ගන්න වෙලාවේදී ඒ ටික හරියට බලනවනම් අපේ ශරීර සුදුක අවස්ථාවේදී මුණකට හොදන අවස්ථාවේදී කයගත අනුව බලනවනම් ඒ විදිහේ ටික හරි කෑමව බලන්නට හිත පුරුදු කරනවනම් අපිට මේ ධම්මග්ග කවදාකවත් වරදින්නේ නැහැ. මොන ධර්මාබුදයන්ට මේ පුරුද්ද බලන්න මේ පුරුද්දට අපිට කියනවනම් මේ පුරුද්ද ප්‍රතිපත්තහනේ වඩන කෙනාට ආනිසංස 5ක් දේශනා කරන බුදුරජාණන් වහන්සේ. ඒකේ පළවෙනි දිනකින් මඟඵල ලබනවා කියනවා. ඒ කියන්නේ වෙනක් කලින් මාර්ගඵල නොබදිනකින් මාර්ගඵල ලබනවා. දෙවෙනි අවස්ථාව තමයි අසනීප තත්ත්වයේ විවිධ අසනීප තත්ත්ව තියෙනවා. ඒකට තත්ත්වයන් තුල අපිට සතර ප්‍රතිපත්තහනේ වඩන. දෙවෙනි ආනිසංස. තුන්වෙනි අපි මරණයට පත් වෙනකොට ඒක හොඳ අවස්ථාවක් ධර්මාබෝධයක. අන්නේ අවස්ථාව මේ ආත්භාවයේදී මඟඵල ලබන්න තියෙන අවස්ථා තුනම ගිලිහිලා ගියා. ඊළඟ ආත්භාවයේදී තලයකපත් ලබලා ධර්මාබෝධය කරනවා. ඒක ප්‍රතිපත්තහනේ වැඩි ආනිසංස පුරුදු කරලා තියෙන කෙනා අබුද්ධෝත්පාද කාලයක පස්සේ බුද්ධත්වයේ සාක්ෂාත් කරනවා කියලා සඳහන් වෙනවා. එතකොට ඥාන කරන්නට මේ කරන අනුපස්සන කායගත සතිය ඒ වගේම කාය අනුපස්සනාව රයිති කොටස් මෙනෙහි කිරීම කොච්චර නමයට අවතීර්ණ වීලා උපකාරයක් කරනවාද කියන කාරණාව තේරුම් ගන්න ඕනේ. සම්පූර්ණ බුද්ධ ශාසනයේ මේ සතර සතිපට්ඨානය. ඒ කියන්නේ නිවන් දැකේ ඒකායන මාර්ගයේ එකම මාර්ග සතර සතිපට්ඨානය. ඒක නිසා හැම කෙනෙක්ම මේ සතර සතිපට්ඨානය වඩා දැන් කාලයයි. මේකින් පසු කාලයක් නැහැ. මේ වසංගත රෝගයේ ධර්ම වෙනවා. එන්න රට වහ. එතකොට මේ කොයි වගේ තත්ත්වයක් ඉදිරියේදී ඇතිවෙන්නේ ඇතැම් විට මේ වසංගත තත්ත්වයෙන්ම අපේ ජීවිතේ කෙලවර වෙන්න ඉඩ හදලා. ඉතින් ඒක නිසා තෝනේ මැරෙනවා කියන ඕන වෙලාවක මරණයපත් ඉපදුනා නම් මැරෙනවා. මැරෙන්න බය වෙන්න අවශ්‍ය නැහැ. ඒකට ධර්මයක් වල මාර්ගයක් නැහැ මැරෙන්න බය වෙන්නේ නැහැ. මොකද හේතුව යතහ වේද. නමුත් මේක අවස්ථාව
අවස්ථාව චතුරාර්ය සත්‍ය කරන්න වටින අවස්ථාවක්. ඒක නිසා මේ අවස්ථාව ඉක්මනට නොදී අපි හැම කෙනෙක් ඊළාතිපත්ති හරියට පූර්ණේ කරගනිමින් ධම්මානුධම්ම ප්‍රතිපව යමින් ඉක්මනටම මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න උත්සාහ ගන්න ඕනේ. ඒක නිසා අපිට කොයි ආකාරයෙන්ද කියලා කියන පුරෝකථනය කරන්න බැහැ. හැම කෙනෙක්ම උත්සාහ ගන්න. බුදුන් වහන්සේ දේශනා කළේ අප්පමි ධම්මික්කවේ මනුස්සානං ආයි මනුස්සයාගේ ආයුෂය අල්පයයි. ඒක නිසා කත්තබ්බං බ්‍රහ්මචර්යයන් නැති ජාතසමරණ ඒ ආකාරයෙන් විස්තර කරලා තියෙනවා. ඒක නිසා හැම කෙනෙක්ම උත්සාහ කරන ධර්මාභෝධය කරගන්න. ඒක නිසා මේ සතර සතිපට්ඨානයේ ධර්මතාව වඩනකොට හැම කෙනෙකුටම ප්‍රායෝගිකව වැටහි යම් දෙයක් තේරෙයි. ඒකට එතෙන්දී භාවිතා කරලා අපි ඉස්සරහට ත්‍රිවිධකයේ තුලින් කරුණු කාරණා පැහැදිලි කරගෙන අපේ ඉස්සරහට ගන්න ලොකු අවස්ථාවක්. හැම කෙනෙක්ම කරන්න කියන කාරණා හොඳයි. සාකච්ඡා කරමු. කරගන්න හවනා මුල් සම්බාර ධර්මයන් සම්බුද්ධ ශාසනය ආරක්ෂා දෘෂ්ටික සිදු දෙවියන්ට පිටපත් ඒවා දෙවියන්ගේ දිව්‍ය අෂ්ටාංග වර්ධනය ප්‍රාර්ථනීය බෝධි දෙවියෝ තුන්වෙනි සංකල්පවා ආදිත දෙවියන් පුණ්‍යන් මොදනා කරමු. ඒ වගේම ශාසන වාසයෙන් අපත් වදාළ සියලු ස්වාමීන් වහන්සේලාට ඔබ අප නමින් මේ පරිලෝකියා වූ සියලු ඥාතීන්ට මේ විපේතවයි භාවිතපත් ඒවා ප්‍රාර්ථනීය බෝධි විශ්වාස සාධුතුයන. ඒ වගේම සාකච්ඡා මේ කාර්යයෙන් සිද්ධ කරන්නට කියන නිරන්තරයෙන් අවවාදන් ශාසනා අපේන මාගේ කල්යාණ මිත්‍ර දේවෝත්තම හිවිතුම තුන් මහත්මයාට මේ පින්පෙතත්පත් ඒවා ශාසනික කටයුතු හොඳින් කරගෙන යන්න උත්සාහි වේවා. ඒ වගේම එතුමාගේ මව්පියන්ට මේ පින්පෙතත්පත් ඒවා සුවපත් භාවයටපත් වේවා. ඒ වගේම ඔබ අපේනාගේම මව්පියෝ ඒ වගේම ගුරුවරු කල්යාණ මිත්‍රයන් ගුණවතුන් සිල්වතුන් හැම දිනකට මේ පින්පෙතත්පත් වේවා. හැම දිනම සුවපත් භාවයටපත් වේවා. ප්‍රාර්ථනීය බෝධි සම්පාදයෙන් ඔබ අප හැම දිනකට දාති ජරා ව්‍යාධි මරණ කියන සියලු දුක් දීවලින් නිදහස් කරන උතුම් නිවනින් සැනසීමට මේ පින්පෙත් හේතු වාසනාව ආරම්භ වේවා.